එක්වලා ඉන්නේ තැප්ප සයන්ස් YouTube channel එකත් එක්ක. channel එක subscribe කරලා නැත්නම් දැන් මම පහළ තියෙන subscribe button එක click කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද මම මේ සූදානම් වෙන්නේ ඔයාට විද්‍යාවට A1ක් අරන් දෙන්න. ඔයා ආසයින් විද්‍යාවට A1ක් ගන්න කවුද අකමැති නේද? හැබැයි මතක තියාගන්න පුතේ හීන මෙව්වට A1ක් ගන්න බෑ අපිට. ඒ සඳහා ඔයා අවංකව කැප වෙලා වැඩ කරන්න සූදානම් වෙන්න. ඔයා අවංකව වැඩ කරන්න කැමති නම් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. 10 11 ශ්‍රේණි වලට අදාළ සියලු විද්‍යා පාඩම් සරලව මම ඔයාට කියලා දෙනවා. හරි. දැන් වැඩේට බහිමු. පුතේ 10 ශ්‍රේණියේ ඒකක 20ක් තියෙනවා. 11 ශ්‍රේණියේ ඒකක 15ක් තියෙනවා. ඔක්කොම ඒකක 35යි. මේ ඒකක 35න් තමයි পেපර් එක හැදෙන්නේ. ඉතින් ඔයා මේ ඒකක 35ම ගොඩ දාගත්තොත් ඔයාට පුළුවන් විද්‍යාවට ඒකක් ගන්න. එතකොට මේ ඒකක 35 නැවත අපිට වර්ග කරන්න පුළුවන්. ඒ කොහොමද? ඒ තමයි ජීව විද්‍යාව, රසායන විද්‍යාව, භෞතික විද්‍යාව විදිහට. දැන් මේ ශේෂ්ත්‍ර වලට කොහොමද බෙදලා යන්නේ කියලා පොඩ්ඩක් අපි බලුවොත් එහෙම ජීව විද්‍යාවට ඒකක 10යි. රසායන විද්‍යාවට ඒකක 10යි. භෞතික විද්‍යාවට ඒකක 15යි. ඔන්න ඔය විදිහට තමයි මුළු ඒකක 35 ගොඩ නැගෙන්නේ. ඉතින් ඔයාට ලේසි ජීව විද්‍යාවද, රසායන විද්‍යාවද, භෞතික විද්‍යාවද? භෞතික විද්‍යාව නම් මතක් කරන්න එපා නේද? සරල රේඛේ චලිතය කරන්න ගිහිල්ලා ඔයා එනගත් එනගෙනilla තාම මතකයිනේ. එහෙමද ඔයා හිතන් ඉන්නේ? විද්‍යාව අමාරු නෑ පුතේ. මං ඒක සරලව ගොඩ දාගන්නේ කොහොමද කියලා ඔයාට කියලා දෙන්නම්. කතා කරා ඇති වගේ. අද වීඩියෝ එකට යම්. පළමු වාරයේ පාඩම් වලින් වැදගත්ම කොටස් සහ ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඕන දේවල් ඔක්කොම ලස්සනට මේ වීඩියෝ එක තුල මං අන්තර්ගත කරලා තියෙනවා. ඔයාට පහල තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මේ ෂෝට් නෝට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් එක ක්ලික් කරලා ඔයා මේ ෂෝට් නෝට් එක ඉස්සෙල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ වීඩියෝව නරඹන්න. 11 ශ්‍රේණියේ පළමු වාරයට අදාළව පාඩම් පහක් තියෙනවා. ජීව විද්‍යා එකක 2යි, රසායන විද්‍යා එකක 1යි, භෞතික විද්‍යා එකක 2යි. හොඳයි. පළවෙනි පාඩම ජීව විද්‍යා එකක. ජීවි පටක අපි බලමු මේ පාඩමේ විශේෂ වෙන කරුණු මොනවාද කියලා. අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕන පුතේ පටකයක් කියන්නේ මොකක්ද කියලා. පටක ආකාර දෙකක් තියෙනවා. එකක් ශාක පටක, අනිත් එක සත්ත්ව පටක. ඉතින් මේ දෙන්නගේම අර්ථකථනය අපි දැනගන්න ඕන. සාමාන්‍යයෙන් අපි පටකයක් අර්ථ දක්වන උට කියලා කියන්නේ මේ එකට එකතු වෙලා ඉන්න සෛල සමූහයක් කියලා. ඉතින් ඒ අර්ථ දැක්වීම මදි ඕ ලෙවල් මට්ටමේදී. එහෙනම් පටකයක් කියන්නේ පුතේ පොදු සම්භවයක් ඇති එකම කෘත්‍යයක් ඉටු කරන එකම වර්ගයේ හෝ වෙනත් වර්ගවල සෛල සමූහයකට. ඉතින් මේකෙන් ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි පොදු සම්භවය නේ, එකම තැනකින් මේගොල්ලන් උපදිනවා කියන එක. ඊළඟට මේගොල්ලන් එකම කෘත්‍යයක් ඉෂ්ට කරන්නේ. සාමාන්‍යයෙන් පටකයක ප්‍රධාන කාර්යයන් එකයි තියෙන්නේ. ඊළඟට සාමාන්‍යයෙන් පටකයක එකම වර්ගයේ සෛල තියෙන්නත් පුළුවන්, වෙනත් වර්ගවල සෛල තියෙන්නත් පුළුවන්. එහෙනම් මේ අර්ථ දැක්වීමේදී මේ වචන තුන ඔයා මතක තියාගන්න. පොදු සම්භවය, එකම කෘත්‍ය, එකම වර්ගයේ හෝ වෙනත් වර්ගවල සෛල සමූහයක් වෙන බව. හොඳයි. අපිට පාඩමේ ඊළඟට තියෙන්නේ මේ ශාකපටක වර්ගීකරණය කරන්න. ඉතින් ශාකපටක වර්ගීකරණය කරනකොට මොනවාද තියෙන ශාකපටක, ඒ වගේ කාර්යයන් මොනවාද, ඒවා කොයි කොයි තැන්වලද තියෙන්නේ වගේ දේවල් තමයි ඔයාට වැදගත් වෙන්නේ. හොඳයි. අපි ශාකපටක වර්ගීකරණයක් කරමු. අපිට පුළුවන් ශාකපටක වර්ග කරන්න ප්‍රධාන ආකාර දෙකකට. ඒ තමයි පුතේ විභාජක පටක සහ ස්ථීර පටක වශයෙන්. ඊළඟ විභාජක පටක නැවත අපි වර්ගීකරණයක් කරනවා. ඒ තමයි අග්‍රස්ථ විභාජකය, පාර්ශ්වික විභාජකය, අන්තරස්ථ විභාජකය. ඊළඟ ස්ථීර පටක නැවත අපි වර්ගීකරණයක් කරනවා. සරල ස්ථීර පටක, ඒ වගේම සංකීර්ණ ස්ථීර පටක. සරල ස්ථීර පටක තුනක් තියෙනවා. ඒ තමයි මෘදු ස්තර, ස්ථූල කෝණාස්තර, දෘඪ ස්තර. සංකීර්ණ ස්ථීර පටක දෙකක් තියෙනවා. ඒ තමයි ශෛලම් පටකයයි ෆ්ලෝයම පටකයයි. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් ශාක පටක වර්ගීකරණයක් කරන්න. හොඳයි. ඊළඟට අපිට වැදගත් වෙන කාරණයක් තමයි මොකද්ද මේ විභාජක පටකයක් කියලා කියන්නේ. එතකොට මේ විභාජක පටකයක් කියලා කියන්නේ පුතේ වේගයෙන් අනුනුන විභාජනය සිද්ධ කරන පටකයක්. දැන් විභාජනය කියලා කියන්නේ පුතේ කලින් පැවති සෛල වලින් මේ අලුත් සෛල හදන එකනේ. එහෙනම් මෙයාගේ කාර්යය තමයි අලුතෙන් අලුතෙන් ශාකයට සෛල හදලා දෙන එක. මේ පටකේ ප්‍රධාන කාර්ය වෙන්නේ අලුතෙන් සෛල හදලා දෙන එක. ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයා හිතන්නේ විභාජක පටකයක් කියලා කියන්නේ නිකන් මැටි ගොඩක් වගේ එකක් කියලා.
දුර මැටි ගොඩකින් අපිට පුළුවන් අවශ්‍ය නිර්මාණය කරගන්න අන්න ඒ වගේ මේ විභාජක පටකයේ තියෙන සෛල වලට පුළුවන් නව සෛල ඇති කරලා විශේෂණය කරන්න පුළුවන් නේ නව සෛල ඇති කරලා අලුතෙන් අලුතෙන් ශාකයකට අවශ්‍ය කොටස් හදලා දෙන්න පුළුවන් එහෙනම් අපි කියමු සක්‍රීය ලෙස අණු විභාජනයට ලක් වෙනවා සක්‍රීය ලෙස යාගේ කාර්යම ඒක වෙන්නේ හරි නව සෛල ඇති කරලා දෙනවා එතකොට මේ වගේ පටකයක් අපි හඳුන්වනවා විභාජක පටකයක් කියලා ඊළඟට විශේෂයෙන් මතක තියාගන්න මේ විභාජක පටකවල කාර්යය ශාකවල වර්ධනය සිද්ධ කරන එක. ඒ කියන්නේ ශාකයේ උසින් වැඩි කරන එක, ශාකයේ මහතින් වැඩි කරන එක සිද්ධ කරලා දෙන්නේ විභාජක පටකය කියන එක ඔයා මතකේ තියාගන්න ඕන. හොඳයි. ඊළඟට අවුරුදු ගණනාවක් ඇහුවා මේ විභාජක පටකවල ලක්ෂණ. එහෙනම් විශේෂයෙන්ම ඔයා මේක මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. එහෙනම් දැන් විභාජක පටකනේ අලුතෙන් සෛල ඇති කරලා ශාකයේ වර්ධනය කරන එක නියක් කාර්ය වෙන්නේ. එතකොට අන්න ඒ වැඩේට කොහොමද මේ පටකේ තියෙන සෛල සකස් වෙලා තියෙන්නේ කියන එක තමයි අපි මෙහිදී කතා කරන්න ඕන. හොඳයි. සෛල ප්‍රමාණයෙන් කුඩා සජීවී සෛල වෙනවා. මේ සෛල ප්‍රමාණයෙන් කුඩයි. ඒ වගේම මේවා ලයිව් සෙල්. ඒ කියන්නේ සජීවී සෛල. ඊළඟ මේ සෛල අතර පුතේ අවකාශ නැහැ. සෛල අතර හිඩැස් නැහැ. ඊළඟ කැපී පෙනෙන විශාල නැෂ්ටියක් සෛල තුල ඇත. සාමාන්‍යයෙන් සෛලයක ශාක සෛලයක මැදට වෙලා ලොක්ක වගේ ඉන්නේ කවුද? ඒ තමයි රික්තකේනේ. දැන් මෙහිදී රික්තකය නැහැ. රික්තකේ පර්යන්තයට ශාකයේ මේ ශාක සෛලයේ අයිනට ගිහිල්ලා මැද ඉන්නවා නැෂ්ටිය. මොකද අලුතෙන් සෛල ඇති කරන්න නම් නැෂ්ටිය කියන ඉන්ද්‍රිකාව ඉතාම වැදගත් වෙන නිසා. එහෙනම් විශාල මැද රික්තක නැහැ. හරිත ලවණ. දැන් මේ අලුතෙන් සෛල හද හද ප්‍රභා සංශ්ලේෂණය කරලා හරියන්නේ නැහැනේ පුතේ. එහෙනම් හරිත ලව කියන ඉන්ද්‍රිකාව මේ පටකය තුල නැහැ. ඊළඟ මයිටොකොන්ඩ්‍රියා විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඔයා මතක තියාගන්න ඕන කාරණයක් තමයි මයිටොකොන්ඩ්‍රියාවනේ සෛලයක තියෙන ජවපොළවල් ශක්තිය නිෂ්පාදනය කරලා දෙන්නේ සෛල වලට මයිටොකොන්ඩ්‍රියානේ. ඉතින් මේ විභාජක පටකයේ තියෙන සෛල වලට විශාල ශක්තියක් අවශ්‍ය වෙනවා. මොකද අලුතෙන් අලුතෙන් ඒගොල්ලන්ට සෛල හදන්න ඕන. අන්නේ ශක්තිය ලබා දීම සඳහා විශාල මයිටොකොන්ඩ්‍රියා සංඛ්‍යාවක් විභාජක පටක තුල අන්තර්ගත වෙනවා. විභාජක පටක ආකාර තුනක් තියෙනවා. පළවෙනි එක ගත්තොත් අපි එකක් තමයි අග්‍රස්ත විභාජකය. අග්‍රස්ත විභාජකයේ සාමාන්‍යයෙන් තියෙන්නේ අගවල් වල. එහෙම නැත්නම් කෙළවර වල. දැන් කෙළවර වල කොහෙද ගහේ? ඒ කියන්නේ කඳේ කෙළවරේ, එහෙම නැත්නම් මුලේ කෙළවරේ. එහෙනම් පවතින ස්ථාන මතක තියාගන්න අග්‍රස්ත විභාජකයේ තියෙන්නේ කඳේ හා මුලේ අග්‍රස්තේ. ඊළඟට ඒකේ කාර්යය තමයි ශාක කඳ උසින් වැඩි කරන එක. ඊළඟට අන්තරස්ත විභාජකය කඳේ පර්ව පාදවල. ඔයා මතකෙට නගා ගන්නකො මේ උණ ගහක්. අපි කියන්නේ උණ ගහේ පුරුක් කියලා. අන්නේ උණ ගහේ පුරුක් වල තියෙන්නේ මෙන්න මේ අන්තරස්ත විභාජක පටකය. ඒතර ඒකින් කරන්නේ ශාක කඳ උසින් වැඩි කරන එක. ඊළඟට පාර්ශ්වික විභාජක පටකය. ඒතර විශේෂයෙන් මතක තියාගන්න දීබීජපත්‍රී ශාකවල. එක බීජපත්‍රී නෙවෙයි. දීබීජපත්‍රී ශාකවල කැම්බියම් පටකය කියලා කියන්නේ පාර්ශ්වික විභාජක පටකයක්. මේ පටකේ කාර්යය තමයි කඳ මහතින් වැඩි කරන එක. එහෙනම් උසින් වැඩි කරන ඒගොල්ලන් දෙන්නයි මහතින් වැඩි කරන එක කට්ටියයි. ඊළඟට තවදුරටත් විභාජනය වෙන්න බැරි යම් කිසි කෘත්‍යයක් සඳහා හැඩ ගැහිච්ච විශේෂණය වෙච්ච පටක අපි හඳුන්වනවා ස්ථිර පටක කියලා. දැන් මේකේ විශේෂ කාර්යය තමයි පුතේ මතක තියාගන්න ඕන ස්ථිර පටකේට තවදුරටත් විභාජනය වෙන්න බෑ. එයාට අලුත් අලුත් සෛල ඇති කර කර ඉන්න එහෙම බෑ. ඒතර මේ ස්ථිර පටක ඇති කරන්නේ අර අග්‍රස් විභාජක පටකේ සෛල, එහෙම නැත්නම් අන්තරස් විභාජක පටකේ සෛල, එහෙම නැත්නම් පාර්ශ්වික විභාජක පටකේ සෛල. සරලව කිව්වොත් එහෙම විභාජක පටකේ සෛල වලින් තමයි මෙන්න මේ ස්ථිර පටක ගොඩනගලා දෙන්නේ. ඒතර මේවා තවදුරටත් විභාජනය වෙන්න බෑ කියන කාරණේ ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඕන. ඒතර ස්ථිර පටක යටතේ එන සරල ස්ථිර පටක. සරල ස්ථිර පටක. ඒතර මේ සරල ස්ථිර පටක කියලා කියන්නේ පුතේ සෛල වර්ග එකයි තියෙන්නේ. ඒ සරල ස්ථිර පටක වල තියෙන සෛල වර්ග එකයි. ඒතර සරල ස්ථිර පටක ආකාර තුනක් තියෙනවානේ. මෘදු ස්තර, දෘඩ ස්තර, ස්ථූල කෝණාස්තර. ඒ යටතේ අපි ඉස්සෙල්ලා බලමු මෘදු ස්තර පටකය කියන්නේ මොකක්ද කියලා. ඒතර මෘදු ස්තර පටකේ සෛල ඒවා සජීවී සෛල. මේ රූප ශ්‍රාණිත් ඔයාලට පේනවා මේක. මේවා සම විෂ්කම්භික සෛල. ඒ කියන්නේ මේකේ විෂ්කම්භය සාමාන්‍යයෙන් එකම වගේ. ඊළඟට න්‍යෂ්ටිය සෛල පර්යන්තයෝ පිහිටයි.
මේක සාමාන්‍ය සෛලයක් මේක. ඒ කියන්නේ රික්තකයේ මැද ඉන්නවා නැෂ්ටිය සෛලයේ පර්යන්තයට කෙළවරට ගිහිල්ලා තියෙනවා. ඒතර විශාල මධ්‍ය රික්තකයේ මැද ඉන්නවා. තුනී සෛල බිත්තියක් තියෙන. මෙයාට තියෙන හරි තුනී සෛල බිත්තියක්. සෛල අතර අන්තර් සෛලී අවකාශය තියෙනවා. රූපසරණ බැලුවම වඩා හොඳින් ඔයාලට තේරෙනවා. මේ සෛල සෛල අතර හිඩැස් තියෙනවා. ඉතින් මේවා අපි හඳුන්වන්නේ අන්තර් සෛලී අවකාශ වශයෙන්. ඊළඟට ස්ථූල කෝණාන්තර පටකයේ ලක්ෂණ. ඒතර මේකත් සරල ස්ථිර පටකයක්. ඒතර මේකේ තියෙන විශේෂත්වය තමයි විශේෂයෙන් මතක තියාගන්න මේක හරියට නිකන් මුදුස්තර පටකයේ සෛල වගේම තමයි. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. මේ වෙනස හොයාගන්න වෙන්නේ ඔයාට මේ සෛල බිත්තිවල ශීර්ෂ එහෙම නැත්නම් කොන් නිරීක්ෂණය කිරීමෙන්. එහෙනම් හොඳට මතක තියාගන්න මේ වචනේම තේරෙනවා. ස්ථූල කෝණාන්තර. ස්ථූලයි කියන්නේ මහතයි කියන එකනේ. කොහෙද මහත? කොන් නේ. එහෙනම් මේ ශීර්ෂ ඝන වෙලා තියෙනවා. සෙලියුලෝස් වලින් ඝන වෙලා තියෙනවා. ඊළඟට සජීවී සෛල. මේවා සජීවී සෛල. ඊළඟට දිගටි සෛල. මේ සෛල හරි දිගටි සෛල. ඊළඟට සෛලේ හරස් කඩ ගත්තොත් එහෙම හරස් කඩ බහුවස්ත්‍රාකාර වෙනවා. ඊළඟ අන්තර් සෛලී අවකාශය එක්ක තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඊළඟට දෘඩස්තර පටකය. දෘඩස්තර පටකය ගත්තොත් එහෙම විශේෂ කාරණේ තමයි මේකේ තියෙන සෛලවල කොම් විතරක් නෙමෙයි හැම දෙයක්ම. ඒ කියන්නේ සෛල සම්පූර්ණ සෛල බිත්තියම ඝන වෙලා තියෙනවා. මොනවාගෙන්ද ඝන වෙලා තියෙන්නේ? ලිග්නීන් වලින්. ලිග්නීන් කියන රසායනික ද්‍රව්‍යෙන් සෛල බිත්තිය සම්පූර්ණයෙන් ඝන වෙලා තියෙනවා. ඒ නිසා මේ සෛල අජීවී වෙනවා. විශේෂයෙන් මේ සෛලවල මැදේ හිස් කුහරයක් හදනවා අන්තිමට මේකේ. මේ මැද පොඩි කුහරයක් හදනවා. අන්තර් සෛලී අවකාශ කොහෙත්ම නැහැ. විශේෂම කාරණේ තමයි සෛල බිත්ති ලිග්නීන් වලින් ඝන වෙලා තියෙන එක. ඊළඟට අපි කතා කරමු සංකීර්ණ ස්ථිර පටක ගැන. සංකීර්ණ ස්ථිර පටක මම ඉස්සෙල්ලත් කිව්වා ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ශෛලම් පටකය, අනිත් එක තමයි ෆ්ලෝයම් පටකය. ඉතින් මේ පටක දෙකේම ප්‍රධාන කාර්යයන් ගත්තොත් එහෙම දෙකම කරන්නේ පරිවහන කෘත්‍ය. එතකොට මොනවාද පරිවහණය කරන්නේ? තැනකින් තැනකට ගෙනියන්නේ කියලා බැලුවොත් එහෙම ශෛලම් පටකයේ මගින් ජලය හා ඛනිජ ලවණ පරිවහණය කරනවා. ෆ්ලෝයම් පටකයේ මගින් මේ ශාකවල නිපදවන ආහාර, පත්‍රවල නිපදවන ආහාර ශාකේ පුරා බෙදා හැරීම සිද්ධ කරලා දෙනවා. ඊළඟට විශේෂ කාරණයක් මතක තියාගන්න ඕන මේ පෙනේර නල සෛල හා රතුරුදිර සෛල ගැන. එතකොට රතුරුදිර සෛල නම් ජීවීන් මේ සත්තුන්ගේ තියෙන්නේ, පෙනේර නල තියෙන්නේ ශාකවල. එතකොට පෙනේර නල තියෙන්නේ ෆ්ලෝයම් පටකයේ කියන එකත් ඔයා දැනට දන්නවා ඇති. එතන මේ රුධිර සෛල හා පෙනේර නල සෛල අතර තියෙන සම්බන්ධතාවය, එහෙම නැත්නම් මේ දෙන්නගේ තියෙන එකම ලක්ෂණය තමයි මේ දෙන්නටම න්‍යෂ්ටි නැහැ. න්‍යෂ්ටිය කියන ඉන්ද්‍රිකාව නැහැ. ඒතර දැන් අපිට හිතෙනවා න්‍යෂ්ටිය කියන ඉන්ද්‍රිකාව නැති වුණාම මේවා සෛල නෙමෙයිද කියලා. නෑ, එහෙම දෙයක් නැහැ. මේවා අති විශේෂණය වෙච්ච සෛල. එහෙනම් විශේෂයෙන් මතක තියාගන්න පෙනේර නල සහ රුධිර සෛල වලට න්‍යෂ්ටි නොමැති බව. හොඳයි, අපි ඊළඟට යම් කතා කරන්න සත්ත්ව පටක සම්බන්ධව. සත්ත්ව පටකවල විශේෂ පටකයක් තමයි මේ අපිච්ඡද පටකය කියලා කියන්නේ. ඒතර මේ අපිච්ඡද පටකයට සාමාන්‍ය ව්‍යවහාරයේ කියනවා පුතේ මේ ආස්තරණමය පටකය කියලා. ආස්තරණමය කියලා කියන්නේ මේ වහනවා කියන එකනේ. මේ අපේ සමයේ හැම හොඳට අපිච්ඡද පටකය පිහිටනවා. හොඳයි, බලමු මේ අපිච්ඡද පටකයේ සෛලවල තියෙන විශේෂ ලක්ෂණ. අපිච්ඡද පටකයේ සෛල ඔක්කොම ටික පිහිටන්නේ පාදස්ත පටලයක් මත. මේක නිකන් හරියට ඔයා හිතන්නකෝ නිකන් කොන්ක්‍රීට් බදාම. බදාම ටිකක් දාලා ඊට උඩින් අපි ගඩොල් පේලියක් තියනවා වගේ වැඩක්. එතකොට මෙන්න මේ බදාම ටික තමයි පාදස්ත පටලය වෙන්නේ. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතන තියෙන්නේ. හොඳයි, එහෙනම් පාදස්ත පටලයක් මත තමයි අපිච්ඡද පටකයේ සෛල පිහිටන්නේ. මේ සෛල අතර හිඩැස් නැහැ. මේ සෛල හොඳට එකිනෙක පැක් වෙලා තදින් ඇහිරිලා තියෙන්නේ. ඊළඟ විශේෂ කාරණේ මේ පටකේ රුධිර සැපයුමක් නැහැ. ලේ ලබා දීමක් සිද්ධ කරන්නේ නැහැ මේ සෛලවලට. ඒ වැඩේ කරගන්නේ පාදස්ත පටලේ මගින්. එහෙනම් පාදස්ත පටලේ මගින් තමයි පෝෂණය වෙන්නේ. පටකයට විශේෂ රුධිර සැපයුමක් නැහැ. ඊළඟ අපිච්ඡද පටකයේ සෛල විවිධාකාර වෙනවා. මේ පහළ රූප සටහනෙන් බැලුවමත් ඔයාලට ඒක පේනවා. විවිධ හැඩැති අපිච්ඡද පටකයේ සෛල තියෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු පේශි පටක සම්බන්ධව. ප්‍රධාන පේශි පටක ආකාර තුනක් තියෙනවා. මොනවද පුතේ? සිනිඳු පේශි, කම්කාල පේශි, හෘද් පේශි. දැන් මේ තුන් දෙනාගේ සංසන්දනය
අවුරුදු ගණනාවකම විභාගයට ප්‍රශ්න කරනවා. වඩා හොඳින් මේ වගුව තුලින් ඔයා මේක ඉගෙන ගන්න ඕන. හොඳයි. සිනිඳු පේශි තර්ක රූපී වෙනවා. විශේෂයෙන්ම මේ රූප සටහන පොඩ්ඩක් ඔළුවේ තියාගන්න මේ තුන් දෙනාගේ රූප සටහන පොඩ්ඩක් ඔළුවේ තියාගන්න ඕන ඔයා. එහෙනම් සිනිඳු පේශි තර්ක රූපී වෙනකොට කංකාල පේශි තර්ක රූපී වෙන්නේ නැහැ. ඒවා නිකන් අපි හිතමු නිකන් බැරල් ටිකක් වගේ නේ. එක උඩ එක තියෙන බැරල් ටිකක් වගේ සිලින්ඩර් ආකාරයි නේ. ඊළඟ හර්ත් පේශි කොහොමත් තර්ක රූපී වෙන්නේ නැහැ. ඒක ශාකණය වෙච්ච සෛල විශේෂයක් වෙනවා. හොඳයි. සිනිඳු පේශි වල තියෙන එක න්‍යෂ්ටියයි. කංකාල පේශි වල න්‍යෂ්ටි ගොඩයි. එහෙනම් බහු න්‍යෂ්ටිකයි. හර්ත් පේශි වල ඒක න්‍යෂ්ටික. එහෙම නැත්නම් ඒක න්‍යෂ්ටියයි තියෙන්නේ. ඊළඟ සිනිඳු පේශි නිර්විලිකිතයි. මොකද පුතේ මේ නිර්විලිකිතයි කියලා කියන්නේ හරස් ආවාර නැහැ කියන එක. කංකාල පේශි වල හොඳට හරස් ආවාර තියෙනවා. ඒ නිසා අපි කියමු මේගොල්ලන්ට විලිකිතයි කියලා. ඊළඟ හර්ත් පේශිත් එහෙමයි. එයත් විලිකිත වෙනවා. හරස් ආවාර තියෙනවා. ඊළඟට සිනිඳු පේශි අනිච්ඡානුගයි. ඒ කියන්නේ සිනිඳු පේශි අපිට හිතලා පාලනය කරන්න බෑ. හිතාමතා පාලනය කරන්න බෑ. ඒ නිසා අපි කියනවා ඒවා අනිච්ඡානුගයි කියලා. ඊළඟ කංකාල පේශි ඉච්ඡානුගයි. නේ? දැන් ඔයාගේ අතේ තියෙන කංකාල පේශි ඉච්ඡානුගයි නේ? ඔයාගේ අත නිකම්ම උඩ පැල්හැ යන්නේ නැහැනේ. ඔයාට අත හොල්ලන්න ඕන නම් ඔයාට හිතන්න වෙනවා. ඒක අපි හඳුන්වන්නේ ඉච්ඡානුගයි කියලා. හොඳයි. ඊළඟ හෘද පේශි අනිච්ඡානුගයි. නේ? හෘදයේ තියෙන පේශි අනිච්ඡානුගයි. ඒක අපිට හිතලා පාලනය කරන්න බෑ. හෘදයේ පේශිය අපිට හිතලා චලනය කරන්න බෑනේ. ඒක ඉබේ සිද්ධ වෙන දෙයක්. අනිච්ඡානුගයි. හොඳයි. මම ඉස්සල්ලත් කිව්වා සිනිඳු පේශි ශාකණය වෙලා නැහැ. කංකාල පේශි ශාකණය වෙලා නැහැ. එකම ශාකණය වෙච්ච පේශි වර්ගය තමයි හෘද පේශි. ඊළඟට මේ සිනිඳු පේශි වල දැන් පුතේ මේ පේශි වල මේ කාර්යය තමයි මේ සංකෝචනය වෙනවා ඉහිල් වෙනවා. සංකෝචනය වෙනවා ඉහිල් වෙනවා. එතකොට සිනිඳු පේශි වල සංකෝචනය හා ඉහිල්වීම සෙමින් සිද්ධ වෙනවා. කංකාල පේශි වල සංකෝචන හා ඉහිල්වීම වේගයෙන් සිද්ධ වෙනවා. ඊළඟ හර්ත් පේශි ගත්තොත් ඒගොල්ලන්ගේ සංකෝචන හා ඉහිල්වීම රිද්මයකට නේ රිද්මයානුකූලව තමයි සිද්ධ වෙන්නේ. මේ හේතුව නිසා සිනිඳු පේශි සෙමින් විඩාවටපත් වෙනවා. සිනිඳු පේශි විඩාවටපත් වෙන්නේ බොහොම හෙමින්. විඩාවටපත් වෙන්නේ නැත්තේ නෑ විඩාවටපත් වෙන්නේ හෙමි. ඊළඟ කංකාල පේශි ඉක්මනින් විඩාවටපත් වෙනවා. හෘද පේශි නම් පුතේ කවදාවත් විඩාවටපත් වෙන්නේ නෑ. එහෙනම් මේ කාරණේත් ඔයා මතකේ තියාගන්න ඕන. මේ තියෙන්නේ ඔයාගේ මගේ තියෙන නියුරෝන සෛලයක්. එතකොට මේ නියුරෝන දැන් අපි මොලේ ඉතරක් ගත්තොත් එහෙම මොලේ ඉතරක් තියෙන නියුරෝන බිලියන සංඛ්‍යාවක් නේ අති විශාල නියුරෝන ප්‍රමාණයක් ඔයාගේ ඇඟේ තියෙනවා මේ නියුරෝන වල කාර්ය පුතේ මේ ආවේග සම්ප්‍රේෂණය පණිවිඩ යවන එක තැනකින් තැනකට ඒතර මේ නියුරෝන වලටම තමයි අපි කියන්නේ ස්නායු සෛල කියලා නේ සාමාන්‍යයෙන් අපි ස්නායු සෛල කියන්නේ අපි කියන්නේ නියුරෝන කියලා ඒතර මේ නියුරෝනයක මේ දර්ශීය නියුරෝනයක මේ වගේ සාමාන්‍ය නියුරෝනයක කොටස් ටික ඔයා මතකේ තියාගන්න ඕන නේ මේ තියෙන කොටස් සෛල දේහය අනුශාකික න්‍යෂ්ටිය රැන්වියර් ගැට විශේෂයෙන් මයිලින් කොපු ඊළඟ මේ අක්ෂණය උපාගම කුඩුම්බිය මෙන්න මේ වගේ කොටස් ටික ඔයා මතකේ තියාගන්න ඕන. ඊළඟට ඔයා දැක්ක මේ පුෂ්ඨවංශිකයන්ගේ මේ අපේ තියෙන නියුරෝන වල තියෙන මේ විශේෂ කොපු විශේෂයක් නිකන් සොසේජස් වගේ ඔය තියෙන ඒවට අපි කියන්නේ මයිලින් කොපු කියලා. ඉතින් මේ මයිලින් කොපු වල කාර්ය පුතේ ආවේග සංනයනය කරලා ආවේග සංනයනය කරන එකේ වේගය වැඩි කරනවා නේ. දැන් මයිලින් කොපු නැතුව තිබ්බොත් එහෙම තියෙන අවුල මොකද්ද? ආවේගය යනවා. හැබැයි වේගය අඩුයි නේ. ඒ කියන්නේ පණිවිඩය යනවා අඩු වේගයකින්. අපේ එහෙම නෑ. මේ මයිලින් කොපු තිබ්බොත් යම් කිසි නියුරෝනයක වෙන වැඩේ තමයි ආවේග සංනයනයේ වේගය වැඩි වෙනවා. හොඳයි. ප්‍රධාන නියුරෝන ආකාර තුනක් තියෙනවා. සංවේදක නියුරෝන, චාලක නියුරෝන, අන්තර්හාර නියුරෝන මේ තුන් දෙනාගේ කාර්යයන් සම්බන්ධව අපි 6 වෙනි පාඩමේදී සාකච්ඡා කරනවා. හොඳයි. දෙවෙනි පාඩමත් ජීව විද්‍යා ඒකකයක් ප්‍රභා සංශ්ලේෂණය තමයි අපේ පාඩම් වෙන්නේ. ඉතින් ප්‍රභා සංශ්ලේෂණය ගැන පොඩි කාලේ ඉඳලා ඔයා ඉගෙනගෙන තියෙනවා. ඒ ඉගෙනගත්ත කරුණු ටික පොඩ්ඩක් වැඩි දියුණු කරලා ගන්න එක තමයි මේ පාඩමේදී කරන්නේ. හොඳයි. මේ තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂණයට අදාළ සමීකරණය. දැන් මේක දන්නේ නැතුම විභාගයට යන්න එපා පුතේ. දැන් බලන්න
මේ තියෙන්නේ අපි දන්නවනේ ප්‍රභා සංශ්ලේෂණයට ඕන හතර දෙනා සෙට් වෙලා ග්ලූකෝස් සහ ඔක්සිජන් හදන එක තමයි මේ සමීකරණයෙන් අපිට මේ ක්‍රියාවලියෙන් අපිට පෙන්නුම් කරන්නේ. එහෙනම් වඩා හොඳින් ඔයා ලියලා ලියලා මේක ප්‍රැක්ටිස් කරගන්න. කාබන් ඩයොක්සයිඩ් සහ ජලය එකතු වෙලා සූර්යාලෝකය හා හරිත අප්‍රද තියෙනකොට ග්ලූකෝස් සහ ඔක්සිජන් හදන මෙන්න මේ ක්‍රියාවලිය මෙන්න මේ සමීකරණය ඔයා විශේෂයෙන් මතක තියාගන්න. රසායනික සමීකරණය මතක තියාගන්න ඔයා තුලිත කරලා තුලිත රසායනික සමීකරණය තමයි ඔයා මතක තියාගන්න ඕන. හොඳයි, ප්‍රභා සංශ්ලේෂණයේ ප්‍රධාන ඵලය වෙන්නේ එහෙනම් ග්ලූකෝස්, අතුරු ඵලය වෙන්නේ ඔක්සිජන්. ප්‍රභා සංශ්ලේෂණයට සාධක හතරක් අවශ්‍ය වෙනවා. මොනවාද? හිරු එළිය, එහෙම නැත්නම් ආලෝකය, ඊළඟට හරිත අප්‍රද, ජලය, කාබන් ඩයොක්සයිඩ්. මේ මතක තියාගන්න පුතේ, හිරු එළිය කියලා කියන්නේ බාහිරින් ගන්න සාධක. එහෙම නැත්නම් මේකට කියනවා අපි ශක්තිය කියලා. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ශක්තිය සපයන්නේ හිරු එළිය, එහෙම නැත්නම් ආලෝකය. ඊළඟට අභ්‍යන්තර සාධකය වෙන්නේ, ඒ කියන්නේ ශාකයේ තුල තියෙන සාධකය වෙන්නේ හරිත අප්‍රද. ඊළඟට මේ ජලය හා කාබන් ඩයොක්සයිඩ් කියන දෙන්න අපි ප්‍රභා සංශ්ලේෂණයට අමුද්‍රව්‍ය වශයෙන් යොදා ගන්නවා. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා පිෂ්ඨ පරිසර්පණය කියන්නේ මොකද්ද කියන එක. එහෙනම් මොකද්ද පිෂ්ඨ පරිසර්පණය කියලා කියන්නේ පුතේ? මේ ප්‍රභා සංශ්ලේෂණයෙන් ඉස්සල්ලාම් පත්‍රය තුල හැදෙනවා ග්ලූකෝස්. ග්ලූකෝස් ටික හැදුන ගමන්ම මොකද්ද වෙන වැඩේ? පිෂ්ඨයේ බවට පත් වෙනවා. එතකොට රාත්‍රී කාලේ මේ පිෂ්ඨය සුක්‍රෝස් ද්‍රාවණයක් බවට පත් වෙනවා. මේ සුක්‍රෝස් ද්‍රාවණයෙන් කොටසක් සංචිත පටකවල ගබඩා කරනවා. මෙන්න මේ සමස්ත ක්‍රියාවලිය තමයි පිෂ්ඨ පරිසර්පණය කියලා කියන්නේ. ඉතින් වැදගත් පරීක්ෂණයක් ඊළඟට තියෙන්නේ, ඒ තමයි මේ ප්‍රභා සංශ්ලේෂණය මගින් පිෂ්ඨයේ නිපදවන බව පෙන්වන්න යන්නේ අපි. එතකොට අපි දන්නවනේ පිෂ්ඨ පරීක්ෂාව කරන්නේ කොහොමද? අපි පිෂ්ඨ පරීක්ෂාව කරන්නේ අයඩින් ටිකක් අරගෙන ඉවරලා පිෂ්ඨය අඩංගු ආහාරයකට, මේ කියන්නේ ආහාරයකට පොඩ්ඩක් දාලා බැලුවට පස්සේ නිල් දම් පැහැයක් එනවනම් අපි කියනවා මේකේ පිෂ්ඨය අඩංගුයි කියලා. අපි ඔයාලට කරා මතක ඇති 10 පන්තියේ පළවෙනි පාඩමේදී මේක කරා. අපි මේ බත් ඇට් ටිකක් අරගෙන ඔකට අපි දුබුරු පාට අයඩින් ටිකක් දැම්මට පස්සේ නිල් දම් පැහැයක් එනවා කියන එකෙන් ඔප්පු කරලා පෙන්නවා පිෂ්ඨය අඩංගුයි කියලා. ඉතින් එහෙනම් අපිට බැරිද පත්‍රයක් අරගෙන ওই පත්‍රයට අයඩින් බින්දු කීපයක් දාලා ඉවරලා බලාගෙන ඉන්නවා නිල් දම් පැහැයක් එනවාද කියලා? එන්නේ නැහැ පුතේ, නිල් දම් පැහැයක් එහෙම එන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ වර්ණ විපර්යාසය දෙන්න නම් පිෂ්ඨය ගාවට යන්න සිද්ධ වෙනවා කාටද? අයඩින් වලට. ඉතින් මේ ශාක පත්‍රය කියලා කියන්නේ සජීවී සෛල වලින් සමන්විත දෙයක්. ඉතින් ඒ සජීවී සෛල තුලින් ගමන් කරන්න ඉඩ දෙන්නේ නැහැ අයඩින් වලට. එනිසා අපි මේ පරීක්ෂණයේදී ඉස්සල්ලාම පත්‍රයේ තියෙන සෛල ටික මරලා දාන්න ඕන. ඊළඟට අපි මේකේ තියෙන ක්ලෝරොෆිල් ටික, එහෙම නැත්නම් මේ හරිත අප්‍රද ටික අයින් කර ගන්න ඕන. මොකද අපිට වර්ණ විපර්යාසයක් දෙන්න නම් නිකන් අවර්ණෝ වගේ තියෙනවා නම් වැඩි ලේසි පත්‍රය නේ. හරි, එහෙනම් අපි ඉස්සල්ලාම මොකද කරන්නේ? මේක පියවර වශයෙන් ඔයා මතක තියා ගන්න ඕන. ශාක පත්‍රය ජලයෙන් තම්මන්න ඕන. ශාක පත්‍රය ජලයේ තම්මනවා. මොනා කර ඇයි මේ ජලයෙන් තම්මන්නේ? පත්‍ර සෛල අජීවී කිරීම සඳහා. හොඳයි, ඊළඟ මේ පත්‍රය අරගෙන අපි මධ්‍යසාරයේ තම්මන්න ඕන. ඒතර මධ්‍යසාරයේ කෙලින්ම තම්බන්නේ මේකත් පරීක්ෂණ නලයකට දාලා පත්‍රය ඒකට මධ්‍යසාරයේ දාලා ජලතාවපකයක තියලා තමයි තම්බන්නේ. ඒතර විශේෂයෙන් මතක තියාගන්න ඇයි ශාක පත්‍ර මධ්‍යසාරයේ තම්බන්නේ කියන එක මේ හරිත අප්‍රද දිය කර ගැනීම සඳහා. ඊළඟට මේ පත්‍රය එළියට අරගෙන ශාක පත්‍ර ජලයෙන් අපි පොඩ්ඩක් මේක හොදලා දාලා ඉවරලා ඊළඟට අපි අයඩින් ද්‍රාවණයෙන් බින්දු කීපයක් මේ පත්‍රයට දානවා. දැම්මට පස්සේ නිල් දම් පැහැයක් එනවනම් අන්න පත්‍රය තුල පිෂ්ඨය තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්කම තියෙනවා. ඉතින් පිෂ්ඨය තියෙන්නේ ග්ලූකෝස් හැදපු නිසා. ග්ලූකෝස් හදන්නේ ප්‍රභා සංශ්ලේෂණයෙන්. එහෙනම් ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිෂ්පාදනය වෙන බව මේ පරීක්ෂණයෙන් අපිට ඔප්පු කරන්න පුළුවන්කම තියෙනවා. හොඳයි, මේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය සාධක හොයලා බලනකොට පුතේ මේ ශාක සාමාන්‍යයෙන් අපි පැය 48 අඳුරේ තියෙනවා. ඇයි මේ අඳුරේ තියන්නේ? බය කරන්නද ශාකය? නෑ, එහෙම එකට නෙමෙයි. මේ අඳුරේ තියන්නේ ශාකයක් පැය 48 ශාක පත්‍ර තුල ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය නවත්තන්න. එහෙම නැත්නම් පිෂ්ඨයේ සෑදීම නවත්තන්න. ප්‍රභා සංශ්ලේෂණය සඳහා කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය බව පෙන්වන පරීක්ෂණවලදී බොහෝ විට යොදා ගන්න රසායනික ද්‍රව්‍යයක් තමයි
මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන රසායනික ද්‍රව්‍ය. ඇයි අපි පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් යොදාගන්නේ? මේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වලට පුළුවන් පුතේ එයාගේ අවට තියෙන කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරගන්න. දැන් ඔයා මේ රූපසටහන දිහා බැලුවොත් එහෙම මේ පොලිතින් මල්ලකින් මේක වහලා ගැට ගහලා තියෙනවා. ඇතුලේ ඉන්න පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. එතකොට මේ පොලිතින් මල්ල තුල තියෙන කාබන් ඩයොක්සයිඩ් ටික අවශෝෂණය කරගන්න උරා ගන්න පුළුවන් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වලට. සාමාන්‍යයෙන් හයිඩ්‍රොක්සයිඩ් වලට කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න පුළුවන්. ඉතින් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් වෙනුවට ඔයාට මෙතනදී සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ හයිඩ්‍රොක්සයිඩ් එකක් යොදාගත්තත් ගැටුවක් නැහැ. ශාකපත්‍රවල හරිතප්පද සෑදීමට හිරුවෙලිය අවශ්‍ය වෙනවා. හරිතප්පදවල කාර්යය තමයි ශාකපත්‍රය තුළට හිරුවෙලිය ලබා ගැනීම. මේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය සාධක අතරින් මේ ජලය කියන සාධකයේ පුතේ අපිට අවශ්‍යයි කියලා ප්‍රභා සංශ්ලේෂණයට ඕන කියලා සාමාන්‍ය විද්‍යාගාරයක පෙන්නුම් කරන්න බෑ. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ ජලය කියන දේ අවශ්‍ය වෙන්නේ ප්‍රභා සංශ්ලේෂණයට විතරක් නෙවෙයි ශාකයට. ශාකයේ අනෙකුත් ජීව ක්‍රියාවලට ජලය අවශ්‍යයි. අපි යම් හේකින් ජලය ලබා නොදී ශාකය මේ ප්‍රභා සංශ්ලේෂණයට ජලය අවශ්‍යද කියලා පරීක්ෂා කරවුවොත් එහෙම වෙන වැඩේ තමයි ශාකය මිය යනවා. ඉතින් එහෙනම් සාමාන්‍ය විද්‍යාගාරයක ප්‍රභා සංශ්ලේෂණය සඳහා ජලය අවශ්‍යයි කියලා අපිට පෙන්වා දෙන්න බෑ. හැබැයි ටිකක් දියුණු කරපු හොඳ විද්‍යාගාරවල අපිට මේක ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් පහසුවෙන්ම. ඒ සඳහා අපි යොදා ගන්න පුතේ මේ O18 සමස්ථානික ඔක්සිජන් පරමාණු සහිත ජලය. තුන්වෙනි ඒකකය මිශ්‍රණ. මේක රසායන විද්‍යා ඒකකයක්. මිශ්‍රණයක් කියලා කියන්නේ සංඝටක දෙකක් හරි ඊට වැඩි ගණනක් හරි රසායනිකව සම්බන්ධ නොවි භෞතික ක්‍රම මගින් වෙන් කරගන්න පුළුවන් පදාර්ථ. නේ දැන් ඔන්න මේකේ වචන තුනක් තියෙනවා. විශේෂයෙන් ඔයා මතක තියාගන්න ඕන මිශ්‍රණ ගැන පාඩම් කරනකොට. මොකද්ද මේ වචන තුන? මිශ්‍රණයක් නම් සංඝටක දෙකක් හරි ඊට වැඩි ගණනක් හරි තියෙන්න ඕන. ඊළඟ එක තමයි මේවා මේ මිශ්‍රණයේ තියෙන සංඝටක රසායනිකව මිශ්‍ර වෙලා නැහැ, ප්‍රතික්‍රියා කරලා නැහැ. ඊළඟ කාරණේ තමයි භෞතික ක්‍රම මගින් මිශ්‍රණයක තියෙන සංඝටක අපිට මුල් තත්වයන් බවට පහසුවෙන් වෙන් කරගන්න පුළුවන්කම තියෙනවා. අන්න ඒ වගේ පදාර්ථ අපි හඳුන්වනවා මිශ්‍රණ වශයෙන්. මිශ්‍රණාකාර දෙකයි නිකුතේ, මතකද ඔයාට? එකක් තමයි සමජාතීය මිශ්‍රණ, අනිත් එක තමයි විසමජාතීය මිශ්‍රණ. එතකොට සමජාතීය මිශ්‍රණයක් කියන්නේ මොකද්ද? මේ මිශ්‍රණයේ පුරාම සංඝටකවල පැතිරීම, එහෙම නැත්නම් සංඝටකවල ස්වභාවය ඒකාකාරයි. දැන් මෙතන තේ එකක් තියෙනවා. මේ තේ එකේ ඉහළ කොටසෙන් අපි මේක පානය කරත්, පහළ කොටසින්, මැද කොටසින්, ඕන තැනකින් මේක පානය කරත් මේකේ තියෙන රස එකම විදියයි, ඒක වෙනස් වෙන්නේ නැහැ. ඉතින් එහෙනම් දැන් ඒකේ අදහස මොකද්ද? මිශ්‍රණයේ සංයුතිය තැනින් තැනට වෙනස් වෙන්නේ නැහැ කියන එක. ඊළඟට විසමජාතීය මිශ්‍රණයක් නම් මිශ්‍රණයේ සංයුතිය තැනින් තැනට වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒකාකාර නැහැ. දැන් මේ රූපසටහන දිහා බැලුවොත් ඔයාලට පේනවා මේ රූපසටහනෙත් තියෙන විසමජාතීය මිශ්‍රණයක්. මේකේ ස්වභාවය තැනින් තැනට වෙනස්. එහෙනම් මිශ්‍රණයක ස්වභාවය තැනින් තැනට වෙනස් වෙන. එහෙම නැත්නම් ඒකාකාර නොවන මිශ්‍රණ අපි හඳුන්වනවා විසමජාතීය මිශ්‍රණ වශයෙන්. ඊළඟට මේ සමජාතීය මිශ්‍රණ වලට තව නමක් දානවා පුතේ. ඒ නම තමයි ද්‍රාවණ. එහෙනම් ද්‍රාවණයක් කියලා කියන්නේ සමජාතීය මිශ්‍රණයක් කියන එක ඔයා මතක තියාගන්න ඕන. එතන මේ ද්‍රාවණයක තියෙනවා ප්‍රධාන කොටස් දෙකක්. එකක් තමයි ද්‍රාවකය, අනිත් එක තමයි ද්‍රව්‍ය. මොකද්ද මේ ද්‍රාවකය කියලා කියන්නේ? මේ ද්‍රාවණය තුල වැඩිපුර තියෙන සංඝටකය. හොඳට මතක තියාගන්න, ද්‍රාවක තියෙන්නේ එකයි. ඊළඟට මේ ද්‍රාවණයක තියෙන ද්‍රාවකයේ හැරුණම අනෙකුත් සංඝටක ටික, ඒ සංඝටක එකක් වෙන්න පුළුවන්, කීපයක් වෙන්න පුළුවන්, මේ අනෙකුත් සංඝටක අඩුවෙන් තියෙන දේවල් අපි හඳුන්වනවා ද්‍රව්‍ය වශයෙන්. අපි සරල උදාහරණයක් ගමු. අපි ගමු වාතය. වාතය කියන්නේ පුතේ සමජාතීය මිශ්‍රණයක්. සාමාන්‍ය වාතය සමජාතීය මිශ්‍රණයක්. ඒතර මොකද්ද මේකේ ද්‍රාවකය? මේකේ ද්‍රාවකය තමයි පුතේ නයිට්‍රජන් වායුව. ඇයි මං එහෙම කියන්නේ? නයිට්‍රජන් තමයි මේ ද්‍රාවණය තුල පවතින වැඩිපුරම තියෙන සංඝටකය. ඒතර මොනවාද වාතය කියන මිශ්‍රණය තුල පවතින ද්‍රව්‍ය වෙන්නේ? ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ්, ජල වාෂ්ප, මේවා තමයි ද්‍රව්‍ය වෙන්නේ. හොඳයි, ඊළඟට වැදගත් මාතෘකාවක් මේ තමයි ද්‍රව්‍යතාව.
මොකද්ද ද්‍රව්‍යතාවය කියලා කියන්නේ? ද්‍රව්‍යතාවය කියලා කියන්නේ පුතේ දීලා තියෙන උෂ්ණත්වයකදී යම් උෂ්ණත්වයකදී ද්‍රාවක ග්‍රෑම් 100ක් තුල අපිට මේක පොඩ සරල කරලා ගන්න පුළුවන් ද්‍රාවක මිලිලීටර 100ක් තුල දිය වෙන උපරිම ද්‍රව්‍ය ප්‍රමාණය අපි හඳුන්වනවා ද්‍රව්‍යතාවය වශයෙන් මේ ද්‍රව්‍යතාවයේ කෙරෙහි බලපාන සාධක තුනක් තියෙනවා එකක් තමයි උෂ්ණත්වය අනිත් එක තමයි ද්‍රව්‍යයේ ස්වභාවය අනිත් එක තමයි ද්‍රවකයේ ස්වභාවය මෙන්න මේ රසායනික සංයෝග වර්ගීකරණයත් ඔයා මතක තියා ගන්න ඕන අපිට පුළුවන් රසායනික සංයෝග වර්ගීකරණය කරන්න කාබනික සංයෝග අකාබනික සංයෝග වශයෙන් විශේෂයෙන් මේ ද්‍රාවක ගැන තමයි මෙහිදී අපි සාකච්ඡා කරන්නේ ද්‍රාවක සහ ද්‍රව්‍යයන් වෙන රසායනික ද්‍රව්‍යයන් තමයි අපි මේ වර්ගීකරණය කරන්නේ එහෙනම් කාබනික සංයෝග තියෙනවා අකාබනික සංයෝග තියෙනවා කාබනික සංයෝග ආකාර දෙකයි නේ ද්‍රවීය කාබනික සංයෝග නිර්ද්‍රවීය කාබනික සංයෝග අකාබනික සංයෝග ආකාර දෙකයි ද්‍රවීය අකාබනික සංයෝග නිර්ද්‍රවීය අකාබනික සංයෝග එතන මේ ද්‍රවීයතාවය පදනම් කරගෙන තමයි මේ වැඩේ කරන්නේ ඔයා ද්‍රවීයතාවය ගැන මතක් කරගන්න අපි කතා කරා 10 ශ්‍රේණියේදී අපි 10 ශ්‍රේණියේ මගේ 10 ශ්‍රේණියේ ෂෝට් නෝට් එකෙත් මේ පිළිබඳව සාකච්ඡා කරලා තිනවා ඒක බැලුවේ නැත්නම් ඒකත් බලන්න එතන මේ ද්‍රවීයතාවය කාබනික ද්‍රව්‍ය සංයෝග අපි ගත්තොත් එහෙම අපිට කියන්න පුළුවන් මධ්‍යසාර ෆෝමලින් ඇසිටෝන් වගේ දේවල්. එතකොට මධ්‍යසාර නම් ඔයා දන්නවනේ. ෆෝමලින් කියලා කියන්නේ මතකද ඔයාට අර සිහිය නැති කරන්න අපි පාවිච්චි කරන්නේ ෆෝමලින් කියන රසායනික සංයෝගය. ඊළඟ ඇසිටෝන් කියලා කියන්නේ ඔය ගෑන ළමයිගේ කියුටස් අපි රිමූව් කරන්න. එහෙම නැත්නම් කියුටස් ගාලා තියෙන ටික අයින් කරන්න පාවිච්චි කරන්නේ ඇසිටෝන්. ඊළඟට නිර්ද්‍රව්‍ය කාබනික සංයෝග විදියට හෙක්සේන් බෙන්සීන් වගේ දේවල් ගන්න පුළුවන්. ඉතින් මේ දෙක නම් අපිට සාමාන්‍ය ඕලෙවල් මට්ටමේදී භාවිතා වෙන්නේ නැහැ පුතේ. ඊළඟට කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් පාවිච්චි කරනවා අපි ගිනි නිවීම සඳහා. එහෙම නැත්නම් අපි කතා කරනවා ඔයාට මතක ඇති කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් ද්‍රාවක නිස්සාරණයටත් අපි පාවිච්චි කරා. ඊළඟට අකාබනික සංයෝග යටතේ තියෙන ද්‍රවීය දේවල් අපි බලමු. ජලය කියන්නේ හොඳ ද්‍රවීය අකාබනික සංයෝගයක්. ඊළඟට ඇමෝනියා ඔය මුත්‍රාවල එහෙම තියෙනවා ඊළඟ හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් කියලා කියන්නේ අපේ මේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලයට හොඳයි ඊළඟට නිර්ද්‍රවී අකාබනික සංයෝග කාබන් ඩයිසල්ෆයිඩ් ද්‍රව කාබන් ඩයොක්සයිඩ් මේ දෙන්න පොඩ්ඩක් විශේෂ වෙනවා ඇයි විශේෂ වෙන්නේ දැන් අපි මේ වර්ගීකරණය කරන්නේ කොහොමද අකාබනික සංයෝග වශයෙන් දැන් අකාබනික සංයෝගයක් නෙවෙයි කාබන් ඩයිසල්ෆයිඩ් කාබන් අඩංගු වෙනවා ද්‍රව කාබන් ඩයොක්සයිඩ් කොහොමද කාබන් ඩයොක්සයිඩ් වල කාබන් අන්තර්ගත වෙනවා. ඉතින් මේ දෙන්න විශේෂ වෙනවා පුතේ. මේ දෙන්න කාබනික සංයෝග නෙවෙයි. මේ දෙන්න අපි වර්ග කරන්නේ අකාබනික සංයෝග යටතේ. ඊළඟට මේ දෙන්නගේ වැදගත් කාරණය තමයි මේ දෙන්න අකාබනික සංයෝග යටතේ වර්ග කරලා ඒ වගේම මේ දෙන්න නිර්ද්‍රවීයත් කරනවා අපි. එහෙනම් මේ දෙන්න නිර්ද්‍රවීය අකාබනික සංයෝග බව ඔයා මතකේ තියා ගන්න ඕන. හොඳයි. එතකොට ඔයා දන්නවනේ මේ සමහර දේවල් වල දිය වෙනවා සමහර දේවල් වල දිය වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම ජලයේ දිය වෙන්නේ නැහෙනේ ග්‍රීස්. හැබැයි ග්‍රීස් දිය වෙනවා භූමි තෙල් වල. ග්‍රීස් වල දිය වෙන්නේ නැහෙනේ ලුණු. නේ? හැබැයි ජලයේ ලුණු දිය වෙනවා. මේකට හේතුව පුතේ මේ ද්‍රවීයතාවය කියන එක. එහෙනම් ඔයා හොඳට මෙන්න මේ වාක්‍ය දෙක මතක තියාගන්න. ද්‍රවීය ද්‍රාවක වල දිය වෙනවා. ඉතින් නිර්ද්‍රවීය ද්‍රාවකවල දිය වෙනවා. දැන් මේ දෙකට උදාහරණ දෙයක් ගමු. ද්‍රවීය ද්‍රාවකවල දිය වෙනවා. දැන් ජලය කියලා කියන්නේ ද්‍රවීය ද්‍රාවකයක්. ලුණු එහෙම නැත්නම් සෝඩියම් ක්ලෝරයිඩ් කියලා කියන්නේ හොඳ ද්‍රවීය ද්‍රව්‍යයක්. එහෙනම් මේ දෙන්න දිය වෙනවා. ඊළඟට අපි ගන්නකෝ යා භූමි තෙල් කියලා කියන්නේ නිර්ද්‍රවීය ද්‍රව්‍යයක්. එහෙම නැත්නම් ද්‍රාවකයක්. එතකොට ග්‍රීස් කියලා කියන්නේ එයත් නිර්ද්‍රවීයයි. එතකොට මේ දෙන්නම නිර්ද්‍රවීයයි නේ? එහෙනම් ග්‍රීස් වල දිය වෙනවා කවුද? භූමි තෙල්. ඊළඟට විශේෂයෙන් මතක තියාගන්න ඕන දෙයක් මේ තියෙන්නේ වායුවක ජල ද්‍රව්‍යතාවය. දැන් ඒ කියන්නේ වායුවක් වතුරේ දිය වෙනවා කෙරෙහි මේ කෙරෙහි බලපාන සාධක දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ උෂ්ණත්වය. දැන් සාමාන්‍යයෙන් වෙන වැඩේ මොකද්ද? සාමාන්‍යයෙන් දැන් ඔයාට වතුර එකක් තුල
වැඩිපුර සීනි ටිකක් දිය කර ගන්න ඕන නම් වතුර එක පොඩ්ඩක් වතුර එකේ රස්නේ පොඩ්ඩක් වැඩි කරන්න ඕන උෂ්ණත්වය වැඩි කරන්න ඕන හැබැයි වායුවක ජල ද්‍රාවිතාවයේ එහෙම නෙවෙයි වායුවක ජල ද්‍රාවිතාවයේදී වෙන වැඩේ මොකද්ද උෂ්ණත්වය අඩු කරන්න තමයි වායුවක් ජලය තුල වැඩිපුර දිය වෙන්නේ එහෙනම් විශේෂයෙන් මේ කාරණේ වගේම ප්‍රශ්න කරයි උෂ්ණත්වය වැඩි කරනකොට ජල ද්‍රාවිතාවයේ අඩු වෙනවා වායුවක සාමාන්‍ය දෙයක නම් ඒක එහෙම නෙවෙයි උෂ්ණත්වය වැඩි කරන්න දියවන ප්‍රමාණය ද්‍රව්‍යතාවයේ වැඩි වෙනවා සාමාන්‍ය දෙයක. හැබැයි වායුවක නම් උෂ්ණත්වය අඩු කරන්න තමයි ද්‍රව්‍යතාවයේ වැඩි වෙන්නේ. එහෙනම් මේ වායුවක ජල ද්‍රව්‍යතාවයේ කෙරෙහි බලපාන ඊළඟ සාධකය තමයි පීඩනය. පීඩනය වැඩි කරන්න වායුවක් වඩා හොඳින් ජලය තුල දිය වෙනවා. එහෙනම් මේ තියෙන්නේ සෝඩා බෝතලයක් නේ? දන්නවනේ වා ඉතින් සෝඩා බෝතල් මොනාරද පාවිච්චි කරන්න කියලා නේද හරි එතකොට මේ සෝඩා බෝතලයක් තියෙන සෝඩා කියන රසායනික මිශ්‍රණය අපි නිෂ්පාදනය කරගන්නේ කොහොමද පුතේ මේ මිශ්‍රණය අපි හදාගන්නේ අධික පීඩනයක් යටතේ කාබන් ඩයොක්සයිඩ් වායුව ජලයේ දිය කර ගැනීමෙන් එතකොට සෝඩා වල වෙන කිසිම දෙයක් නැහැ දිය වෙච්ච ජලයේ දිය වෙච්ච කාබන් ඩයොක්සයිඩ් තමයි තියෙන්නේ විශේෂ කාරණේ තමයි මේක අධික පීඩනයක් යටතේ තමයි තියෙන්නේ. ඒතර විවෘත නොකළ සෝඩා බෝතලයක් මේ වගේ ප්ලාස්ටික් බෝතලයක තියෙන්නේ පුතේ සමජාතීය වායු ද්‍රව මිශ්‍රණයක්. සමජාතීයයි. ඒකේ මිශ්‍රණයේ ඕන තැනකින් අපි බැලුවොත් එහෙම මේකේ සංඝටකවල ස්වභාවය ඒකාකාර වෙනවා. හැබැයි විවෘත කරපු ගමන් මේ පීඩණයෙන් නිදහස් වෙනවා මේකේ ඇතුලේ තියෙන කාබන් ඩයොක්සයිඩ්. ඔය ඔයාලට පේන ඔය බුබුලු වශයෙන් ඉහළට යන්නේ කාබන් ඩයොක්සයිඩ්. එතකොට මේ මිශ්‍රණයේ ස්වභාවය වෙනස් වෙනවා. ඒ කියන්නේ පහළ ජලය තියෙනවා ඉහළ කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. එතකොට මේක වායු ද්‍රව විසම ජාතිය මිශ්‍රණයක් වෙනවා. ඊළඟට මේ තියෙන වැදගත් සමීකරණයක් මේ සමීකරණයට යන්න ඉස්සෙල්ලා අපි බලමු මොකද්ද සාන්ද්‍රණය කියන්නේ කියලා. පුතේ සාන්ද්‍රණය කියලා කියන්නේ ඝන ඩෙසිමීටර එකක දිය වෙන මවුල ප්‍රමාණයට. ඉතින් අපිට ඕනනම් යම්කිසි ද්‍රව්‍යයක සාන්ද්‍රණය හොයන්න අපිට පුළුවන් සාන්ද්‍රණය හොයන්න මවුල ගාන පරිමාවෙන් බෙදීමේ. ඒ කියන්නේ C සමානයි N බෙදීම V. C කියන්නේ සාන්ද්‍රණය, N කියන්නේ මවුල ගාන, V කියන්නේ පරිමාව. එහෙනම් මවුල ගණන පරිමාවෙන් බෙදීමෙන් අපිට හම්බ වෙන්නේ සාන්ද්‍රණය. සාන්ද්‍රණයේ ඒකකයේ තමයි පුතේ ඝන ඩෙසිමීටරයට මවුල. ඊළඟට ඔයාලට ඉගෙන ගන්න තියෙනවා මේ මිශ්‍රණයක තියෙන සංඝටක වෙන් කර ගැනීමේ ක්‍රම සම්බන්ධව. ඉතින් අපි එකින් එක සාකච්ඡා කරගෙන යන් මොනවාද මේ ක්‍රම කියලා. එකක් තමයි පුතේ මේ ස්පටිකීකරණය කියන එක. ස්පටික කියන්නේ කැටනේ. එහෙනම් ඔයා මතක තියාගන්න ස්පටිකීකරණය කරනවා කියලා කියන්නේ මේ ඝන ද්‍රව්‍ය බවට පත්වන ද්‍රව්‍යයක් ද්‍රාවණයක පවතින විට. දැන් උදාහරණයක් ගන්නකො මෙහෙම ගන්නවා. දැන් ඔන්න ලුණු කියන්නේ ඝන ද්‍රව්‍යයක්නේ. ඕක වතුරේ දිය වෙලා තියෙනවා කියලා ඔයා හිතන්නකෝ. එතකොට අපිට පුළුවන් ඕකෙන් ලුණු ටික වෙන් කරගන්න සාන්ද්‍රණය කිරීමෙන්. මොකද මේ සාන්ද්‍රණය කරනවා කියලා කියන්නේ ද්‍රාවකය අයින් කරනවා කියන එක. මේදී අපි සාන්ද්‍රණය කියලා කියන්නේ ද්‍රාවකය අයින් කරනවා. එහෙනම් ලුණු ටික ලුණු වතුර ටික අපිට රත් කරාට පස්සේ අපිට පුළුවන් ලුණු කැට් ටිකක් හදාගන්න. ඉතින් මේක තමයි සරලව ස්පටිකීකරණය කරනවා කියලා කියන්නේ. විශේෂ කාරණේ තමයි ස්පටිකීකරණය කරන්න පුළුවන් වෙන්නේ ඝන ද්‍රව්‍යයක් බවට පත්වන ද්‍රව්‍ය ද්‍රාවණයක දිය වෙලා තියෙනකොට පමණයි. මේක විශේෂ කාරණයක් වෙනවා. ඊළඟ මිශ්‍රණයක සංඝටක වෙන් කර ගැනීමේ ක්‍රමය තමයි පුනර්ස්පටිකීකරණය. දැන් මේක ඉස්සලා වචනේ තමයි පුනර් නේ. ඒතර පුනර් භවය කියන්නේ මොකද්ද පුතේ? මේ නැවත නැවත ඉපදීම වගේ අදහසක් මෙතන තියෙන. ඉතින් මෙතනත් ඒ වගේ අදහසක් තමයි. මොකද්ද අපි පුනර්ස්පටිකීකරණයේදී කරන්නේ? කැට ටිකක් තියෙනවා. ඒ කැට නැවත කැට බවට පත් කරනවා. දැන් මේක විශේෂයෙන් කරන්න පුතේ මේ අපද්‍රව්‍ය මිශ්‍ර වෙලා තියෙන මිශ්‍රණවල. දැන් උදාහරණයක් ඔයා හිතන්න අපි ගාව තියෙනවා දැන් මේ රූප සටහන බැලුවොත් ඔයාලට පේනවා අපි හිතමු මේ ලුණු ඔය ඒ රූප සටහනින් පෙන්වන්නේ ලුණු ටිකක් තියෙනවා. හැබැයි මේ ලුණු ටිකේ අපද්‍රව්‍ය මිශ්‍ර වෙලා තියෙනවා. ඒතර මේ ලුණු ටිකෙන් අපිට සංසුද්ධ ලුණු හදා ගන්න අවශ්‍ය නම් අපි මෙන්න මේ පුනරිස්පටිකීකරණය කියන එකට යනවා. කොහොමද අපි මේක කරන්නේ? අපි මේ ලුණු ටික මේ අපද්‍රව්‍ය මිශ්‍ර වෙච්ච ලුණු ටික වතුරේ දිය කරලා රත් කරනවා. රත් කරනවා කියලා කියන්නේ අපි මේක සම්පූර්ණ ද්‍රාවණයක් එහෙම හදා ගන්න ඕන. මේවා ඔයාට මතක ඇති. මේ විදිහට අපිට වෙන් කර ගන්න පුළුවන් සංසුද්ධ සංයෝගය. නේ?
හරි එහෙනම් ස්පටිකීකරණය කියන එක වගේම තමයි පුනර් ස්පටිකීකරණය මෙහිදී විශේෂ වෙන දේ තමයි අපද්‍රව්‍ය මිශ්‍ර ඝන ද්‍රව්‍ය ද්‍රාවණය කරලා එහෙම නැත්නම් ද්‍රාවණගත කරලා ආය ස්පටික පවට පත් කරන එක තමයි මෙහිදී කරන්නේ මිශ්‍රණයක සංඝටක වෙන් කර ගැනීම ඊළඟ ක්‍රමය තමයි ද්‍රාවක නිස්සාරණය එංගොයාට මතකද ජලී අයඩින් ද්‍රාවණයකින් අයඩින් වෙන් කරගත්තා නේ කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් කියන ද්‍රාවකය යොදාගෙන අපි අයඩින් ටික වෙන් කරගත්තා මෙන්න මේ ක්‍රමය තමයි අපි ද්‍රාවක නිස්සාරණයේ වශයෙන් හඳුන්වන්නේ එහෙනම් මතක තියාගන්න ඔයා යම් ද්‍රාවකයක සුළු වශයෙන් දියවන ද්‍රව්‍යයක ද්‍රාවණයකට එම ද්‍රව්‍යයේ ඉතා හොඳින් දියවන එහෙත් පළමු ද්‍රාවකයේ සමග මිශ්‍ර නොවන ද්‍රාවකයක් දැමුව විට පළමු ද්‍රාවකයේ දිය වී තිබූ ද්‍රව්‍ය ක්‍රමයෙන් දෙවෙනි ද්‍රාවකයේ වෙතට අවශෝෂණය වන මෙසේ ද්‍රාවකයේ වෙතට අවශෝෂණය වීම තමයි අපි හඳුන්වන්නේ ද්‍රාවක නිස්සාරණය කියලා. එතකොට මෙහිදී මතක තියාගන්න ඕන කාරණයක් තියෙනවා මෙහිදී ද්‍රාවක දෙකක් භාවිතා වෙනවා ඒ ද්‍රාවක දෙක එකිනෙක මිශ්‍ර වෙන්නේ නැහැ. ඒ වගේම දෙවෙනි ද්‍රාවකයේ තුලට වඩා හොඳින් දිය වෙනවා අර පළවෙනි ද්‍රාවකයේ දිය වෙලා තිබ්බ ද්‍රව්‍ය මේ පිළිබඳව පොඩ්ඩක් ඔයා අධ්‍යයනය කරන්න මෙහෙම කිව්වම සමහර විට ඔයාට තේරුම් ගන්න අමාරුයි පොඩ්ඩක් අච්චුපතට ගිහිල්ලා එහෙම නැත්නම් ඔයාගේ සටහනට ගිහිල්ලා පොඩ්ඩක් මේ පිළිබඳව අධ්‍යයනය කරලා බලන්න මෙන්න මේ ද්‍රාවක නිස්සාරණ ක්‍රමය අපි යොදා ගන්නවා පුතේ මේ ආයුර්වේදයේ ඖෂධ වර්ගවන තරලසාර අරිෂ්ඨ වගේ දේවල් හදනකොට අපි මෙන්න මේ ක්‍රමය බොහෝ විට භාවිතා කරනවා ඊළඟ මිශ්‍රණයක සංඝටක වෙන් කර ගැනීමේ වැදගත් ක්‍රමයක් තමයි මේ ආසවණය කියන එක. ආසවණයක් කියලා කියන්නේ පුතේ අපි මේ ද්‍රාවණයක් හෝ මිශ්‍රණයක් නැටීමට සලස්වා නේ නැටීමට සලස්වා ලැබෙන වාෂ්පය ඝනීභවණයට ලක් කරලා සංඝටක වෙන් කර ගන්න. එහෙනම් හරි සරල අදහස නම් මේ රත් කරලා එන වාෂ්පය සිසිල් කරලා සංඝටක වෙන් කර ගන්න. ඒක තමයි ආසවණය කියලා කියන්නේ. ඉතින් ආසවණය ක්‍රම තුනක් තියෙනවා නේ. සරල ආසවණය, කුමාල ආසවණය, භාගික ආසවණය. ඉතින් මේ ආසවණ ක්‍රම තුනත් ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඕන. මේ මිශ්‍රණයක සංඝටක වෙන් කර ගන්න ආසවණේ යොදා ගැනීමේදී අපි යොදා ගන්න විශේෂ උපකරණයක් තියෙනවා. ඒ උපකරණය තමයි මේ තියෙන්නේ. මේකේ නම පුතේ ලිබික් කන්ඩෙන්සර් එක. මේ ලිබික් කන්ඩෙන්සර් එකේ එක පැත්තකින් අපි යොදනවා වාෂ්පය මේ මිශ්‍රණේ වාෂ්පය අනිත් පැත්තෙන් අපිට එළියට ගන්න පුළුවන් ද්‍රවයක් වශයෙන් ඒ වාෂ්පය ලිබික් කන්ඩෙන්සරය විශේෂයෙන් මතක තියාගන්න මේකේ වටේට සිසිල් ජලය අපි ඇතුල් කරනවා එක පැත්තකින් සිසිල් ජලය ඇතුල් කරනවා එක පැත්තකින් උණු ජලය පිට කරනවා එතකොට ඊළඟ කාරණේ තමයි සිසිල් ජලය ඇතුල් කරන්නේ කොතනින්ද උණු ජලය පිට වෙන්නේ කොතනින්ද කියන එකත් ඔයා මතකේ තියාගන්න ඕන ඊළඟට මම කිව්වා මේ ආසවන ක්‍රම තුනක් තියෙනවා කියලා අපි එකින් එක මේ ගැන සාකච්ඡා කරගෙන යන් සරල ආසවනේ අපි යොදා ගන්න පුතේ වාෂ්පශීලී සංඝටකයක් හා වාෂ්පශීලී නොවන සංඝටක ඇති විට තමයි මේක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ සරල ආසවනේ අපි යොදා ගන්නවා නම් ඒ මිශ්‍රණයේ වාෂ්පශීලී සංඝටක එකකුයි වාෂ්පශීලී නොවන සංඝටක ටිකකුයි තමයි තියෙන්න ඕන. සාමාන්‍ය ලිං ජලයෙන් ආසුත් ජලය හදන්නේ. එහෙම නැත්නම් මුහුදු ජලයෙන් ආසුත් ජලය නිෂ්පාදනය කර ගැනීම සඳහා අපි සරල ආසවනේ පාවිච්චි කරනවා. ඊළඟට භාගික ආසවනේ. භාගික ආසවනේ අපි යොදාගන්නේ මේ බොරතෙල් පිරිපහදුව සඳහා. ඒ කියන්නේ මිශ්‍රණයේ වාෂ්පශීලී සංඝටක ගොඩක් තියෙනවා නම් තමයි අපි භාගික ආසවනේ යොදාගන්නේ. ඊළඟට හුමාල ආසවනේ. හුමාල ආසවනේ අපි යොදාගන්නේ වාෂ්පශීලී සංයෝග තියෙනවා නම් මිශ්‍රණය තුළ. එහෙනම් වාෂ්පශීලී සංයෝග වෙන් කරගන්න පාවිච්චි කරන්නේ හුමාල ආසවනේ. දැන් උදාහරණ විදිහට ඇතම් ශාක කොටස් වල වාෂ්පශීලී සංයෝග වෙන් කරගන්න. දැන් උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන් කුරුඳු වගේ ශාකවල කුරුඳු තෙල් එළියට ගන්න අපිට මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. ඊළඟ ක්‍රමය වර්ණලේඛ ශිල්ප ක්‍රමය. මේ මිශ්‍රණයක සංඝටක වෙන් කරන ඊළඟ ක්‍රමය. ඒතර මෙහිදී වර්ණලේඛ ශිල්ප ක්‍රමය යොදා ගන්නේ වාෂ්පශීලී නොවන සංඝටක අඩංගු මිශ්‍රණයක ඝන හෝ ද්‍රව වෙන්න පුළුවන්. සංඝටක වෙන් කර ගැනීම සඳහා මේක පාවිච්චි කරනවා. දැන් ඔයාට මතක නම් අර හරිතප්‍රද නිස්සාරකයක තියෙන සංයෝග වෙන් කර ගන්න අපි වර්ණලේඛ ශිල්ප ක්‍රමය තමයි භාවිතා කරේ. වර්ණලේඛ ශිල්ප ක්‍රමයේ භාවිත අපිට ඊළඟට දීලා තියෙනවා
එතමයි පුතේ මේ වර්ණ රේඛ ශිල්ප ක්‍රමයේදී අපිට යොදා ගන්න පුළුවන් මේක යොදා ගන්න පුළුවන් මේ ජලයට විස රසායනික ද්‍රව්‍ය මුසු වෙලා තියෙනවද නැද්ද කියලා හොයන්න ඊළඟ මේ අහිතකර ද්‍රව්‍ය ආහාර වලට එකතු වෙලා තියෙනවද නැද්ද කියලා පරීක්ෂණ කරනකොට මේක අපි පාවිච්චි කරනවා ඊළඟ විශේෂයෙන් මේ ශාකවල තියෙන ක්‍රියාකාරී රසායනික සංයෝග වෙන් කරගන්න එහෙම නැත්නම් හොයා ගන්න වර්ණ රේඛ ශිල්ප ක්‍රමය භාවිතා කරනවා ඊළඟට අපි නිෂ්පාදනයක් විදිහට ලුණු හදන විදිහ ගැන ඔයා ඉගෙන ගන්නවා ලේවා ක්‍රමයට කොහොමද ලුණු හදන්නේ කියලා. එහිදී ඔයාට මතක ඇති අපි ලුණු නිෂ්පාදනයේට තටාක තුනක් නිර්මාණය කරගන්නවා. පළවෙනි තටාකේ දෙවෙනි තටාකේ තෙවෙනි තටාකේ වශයෙන්. මේ තටාකවල තැම්පත් වෙන රසායනික ද්‍රව්‍ය මොනවාද කියලා ඔයා මතකේ තියාගන්න ඕන. එහෙනම් මතක තියාගන්න පළවෙනි තටාකේ කැල්සියම් කාබනේට් අවක්ෂේප වෙනවා. දෙවෙනි තටාකේ කැල්සියම් සල්ෆේට් අවක්ෂේප වෙනවා. තෙවෙනි තටාකේ ලුණු හෙවත් සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙනවා. ඊළඟට මේ ලුණු වල තියෙන ප්‍රශ්නයක් තමයි තුන්වෙනි තටාකේ සෝඩියම් ක්ලෝරයිඩ් එක්ක මැග්නීසියම් ක්ලෝරයිඩ් තැම්පත් වෙනවා. එතකොට මේ මැග්නීසියම් ක්ලෝරයිඩ් ටික අපි ලුණු වලින් අයින් කරගන්න ඕන. මොකද මැග්නීසියම් ක්ලෝරයිඩ් තිබ්බොත් එහෙම මේ ලුණු වලට තෙත් ස්වභාවයක් එනවා. එහෙම නැත්නම් තිත්ත ස්වභාවයක් එනවා. ලුණු වලට තෙත් ස්වභාවයක් ඉන්නේ මැග්නීසියම් ක්ලෝරයිඩ් ජල වාෂ්ප උරාගෙන තියාගෙන ඉන්න නිසානේ. එතකොට මෙන්න මේ මැග්නීසියම් ක්ලෝරයිඩ් මිශ්‍ර ලුණු ටික අපි මාස 6ක් වගේ පිරමීඩාකාරව ගොඩ ගහලා තිබ්බට පස්සේ මේ ජල වාෂ්ප ටික ඉවත් වෙලා යනවා මැග්නීසියම් ක්ලෝරයිඩ් එක්ක. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් තනි වෙනවා. ඒ කියන්නේ තිත්ත රහකුත් නැහැ, තෙත් ස්වභාවයකුත් නැහැ. හොඳයි ඊළඟ පාඩම හතරවෙනි පාඩම තරංග හා ඒවායේ යෙදීම. මේක භෞතික විද්‍යා ඒකකයක් වෙනවා. අපි මේ පාඩමේ සාකච්ඡා කරන්නේ තරංග සම්බන්ධව. මොකද්ද මේ තරංගයක් කියලා කියන්නේ? තරංගයක් කියලා කියන්නේ පුතේ එක් තැනක ඉඳලා තවත් තැනකට කිසියම් මාධ්‍යයක් තුලින් හෝ අවකාශය හරහා. ඒ කියන්නේ මාධ්‍යයක් ඇතුළු යන තරංගයක් තියෙනවා, මාධ්‍යයක් නැතුව යන තරංගයක් තියෙනවා. එහෙනම් මාධ්‍යයක් හරහා හෝ මාධ්‍යයක් නැතුව අවකාශය හරහා ගමන් කරන කැළඹීමක්, එහෙම නැත්නම් ආවර්තීය චලනයක් අපිට හඳුන්වන්න පුළුවන් තරංගයක් වශයෙන්. එහෙම නැත්නම් අපිට සරලවක කියන්න පුළුවන් මේ කැළඹීමක් තරංගයක් වශයෙන්. ඊළඟට මෙහෙම කියන්නත් පුළුවන්, තරංගයක් කියලා කියන්නේ මේ ශක්තිය සම්ප්‍රේෂණය කරන එක්තරා ක්‍රමයකට. ඒ කියන්නේ එක තැනක ඉඳලා තව තැනකට ශක්තිය යවන ක්‍රමයක් විදිහටත් අපිට තරංග හඳුන්වා දෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම සූර්යා ගන්නකෝ. සූර්යාගේ ඉඳලා ආලෝක ශක්තිය පෘථිවියට එන්නේ පුතේ තරංගයක් විදිහට. ප්‍රධාන තරංගාකාර දෙකක් තියෙනවා. එකක් තමයි යාන්ත්‍රික තරංග, අනිත් එක තමයි විද්‍යුත් චුම්බක තරංග. දැන් මේ දෙන්නම වර්ග කරන්නේ පුතේ මේ තරංගයේ ගමන් කරන්න මාධ්‍යයක් අවශ්‍යද නැද්ද කියන එක මත. එහෙනම් යාන්ත්‍රික තරංගවලදී මාධ්‍යයක් අවශ්‍ය වෙනවා. විද්‍යුත් චුම්බක තරංගවලදී මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට නැවතත් අපි තරංග වර්ගීකරණයක් කරනවා තීර්යක් තරංග සහ අන්වායාම තරංග වශයෙන්. දැන් මේ වර්ගීකරණය කරන්නේ කොහොමද? අපි මේ තරංගය ගමන් කරනකොට අංශු කම්පණය වන රටාව, එහෙම නැත්නම් අංශු කම්පණය වන විදිය සැලකිල්ලට අරගෙන අපි බලමු මේ දෙන්නගේ සංසන්දන මොනවාද කියලා. තීර්යක් තරංගය තරංගයේ චලනය වන දිශාවට ලම්බකව තමයි අංශු කම්පණය වෙන්නේ. අන්වායාම තරංගයක තරංගය ගමන් කරන දිශාවට සමාන්තරව තමයි අංශු කම්පණය වෙන්නේ. සාමාන්‍යයෙන් තීර්යක් තරංග ඝන හා ද්‍රව පුෂ්ට මත ප්‍රචාරණය වෙනවා. ඊළඟට ඝන, ද්‍රව, වායු කියන තුන් දෙනා හරහම අන්වායාම තරංග ප්‍රචාරණය වෙනවා. ඊළඟට තීර්යක් තරංගවල සාමාන්‍යයෙන් හදන්නේ ශීර්ෂ සහ නිම්න, අන්වායාම තරංගවල හදන්නේ සම්පීඩන සහ විරලන. ඊළඟට මේ තරංග හා සම්බන්ධ භෞතික රාශීන් කීපයක් ගැන ඔයා ඉගෙන ගන්න ඕන. අපි බලමු පළවෙනි එක තමයි විස්තරය. විස්තරය කියලා කියන්නේ පුතේ මධ්‍යන පිහිටුමේ සිට අංශුවක සිදුවන උපරිම විස්ථාපනය. විස්තරය අපි මනින්නේ මොනවාගෙන්ද? මීටර් වලින්. මොකද මේක විස්ථාපනයක් වන නිසා මධ්‍යක පිහිටුමේ ඉඳලා යන උපරිම උස. දැන් ඔයා සරලව හිතන්නකෝ, මෙහෙම ඔයා හිතන්න රළ කඳක් ගැන, රළ පෙලක් ගැන ඔයා හිතන්නකෝ. එතකොට රළ පෙලේ උස තමයි විස්තරයේ වශයෙන් අපි හඳුන්වන්නේ. ඊළඟ රාශිය ගැන අපි බලමු තරංගයක තියෙන. ඒ තමයි පුතේ මේ තරංග ආයාමය. තරංග ආයාමය අපි හඳුන්වන්නේ ලැම්ඩා වශයෙන්. එතකොට තරංග ආයාමයක් කියලා කියන්නේ තරංගයක තියෙන අනුයාත ස්ථාන දෙකක් අතර තියෙන දුරකට.
එක වගේ පිහිටුම් දෙකක් අතර දුර තමයි අපි හඳුන්වන්නේ තරංගායාමයේ වශයෙන්. මේක සාමාන්‍යයෙන් ගන්න ලේසි නිසා ශීර්ෂ දෙකක් අතර දුර එහෙම නැත්නම් නිම්න දෙකක් අතර දුර තරංගායාමයක් වශයෙන් අපි හඳුන්වා දෙනවා. එහෙනම් තරංගායාමයේ මනින්නේ මීටර වලින් කියන එක ඔයා මතක තියාගන්න ඕන. ඊළඟ රාශිය තමයි ආවර්ත කාලය. මොකද්ද ආවර්ත කාලයක් කියලා කියන්නේ? ආවර්ත කාලයක් කියලා කියන්නේ මේ තරංගයක එක දෝලනයක් සිද්ධ වීම සඳහා ගත කරන කාලයට. දැන් මොකද්ද මේ දෝලනයක් කියන්නේ? දෝලනයක් කියන්නේ පුතේ අපිට කියන්න පුළුවන් මේ තරංග ආයාමයක දුරක්. නේ? අපිට මේ වගේ ගන්න පුළුවන් මේ තියෙන්නේ. දැන් මේ තියෙන්නේ මේ මෙතනින්ද මෙතනට මේ තියෙන දුර අපිට කියන්න පුළුවන් තරංග ආයාමයනේ. ওই ලැම්ඩා වලින් දක්වලා තියෙන තරංග ආයාමයනේ. අන්න ඔය දුර ගමන් කිරීම අපි හඳුන්වන්න පුළුවන් දුර ගමන් කිරීමට ගත වෙන කාලය තමයි ආවර්ත කාලය වශයෙන්. එහෙම නැත්නම් මේ කොටස මේ නිල් පාටට තියෙන කොටස අපිට කියන්න පුළුවන් දෝලනයක් කියලා. එහෙනම් දෝලනයක් සිදුවීමට ගත කරන කාලය අපි හඳුන්වනවා ආවර්ත කාලය කියලා. එහෙනම් ඊළඟ එක තමයි මතක තියාගන්න මේ ආවර්ත කාල රසක් එකතු වෙලා ඔය වගේ කෑලි ගොඩක් එකතු වෙලානේ තරංගය නිර්මාණය වෙන්නේ. එහෙනම් ආවර්ත කාල රසක් එක්වි තරංගය නිර්මාණය වෙනවා කියන එකත් ඔයා මතකේ තියාගන්න ඕන. ඊළඟ රාශිය සංඛ්‍යාතය. සංඛ්‍යාතය කියලා කියන්නේ යම් කිසි කාලයකදී කොච්චර දෝලන සංඛ්‍යාවක් සිද්ධ කරාද කියන එක. මේ ඒක කාලයකදී කොපමණ දෝලන සංඛ්‍යාවක් සිද්ධ කරාද කියන එක තමයි අපි සංඛ්‍යාතය කියලා කියන්නේ. ඉතින් සංඛ්‍යාතය අපි දක්වන්නේ F අකුරෙන් frequency කියන ඉංග්‍රීසි වචනින් වෙන්න තියෙක එන්නේ නැත්තේ. ඊළඟට සංඛ්‍යාතය මනින ඒකකයේ වෙන්නේ පුතේ hertz. hertz වලින් තමයි අපි සංඛ්‍යාතය මනින්නේ. එහෙනම් ඒකක කාලයකදී සිදු කරන දෝලන සංඛ්‍යාව අපි කියනවා සංඛ්‍යාතය කියලා. ඊළඟ මේ තරංගයක වේගය මනින්න අපිට සමීකරණයක් තියෙනවා. ඒ තමයි v සමානයි f ලැම්ඩා. ඒතර මෙහිදී v කියන්නේ වේගය, f කියන්නේ සංඛ්‍යාතය, ලැම්ඩා කියන්නේ තරංග ආයාමය. මෙහිදී තරංගයේ වේගය අපිට එනවා ඒකකයේ මොකක්ද දෙන්නේ? තප්පරයට මීටර් වලින්. ඊළඟට විද්‍යුත් චුම්බක තරංග ගැන පොඩ්ඩක් අපි සාකච්ඡා කරමු. ඔයා මතක තියාගන්න එනම් විද්‍යුත් චුම්බක තරංග ගමන් කරන මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මාධ්‍යයක් තිබ්බත් නැතත් එයාට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොඳයි. විද්‍යුත් චුම්බක තරංගවල ලක්ෂණ කීපයක් තියෙනවා. මේක විශේෂයෙන් මතක තියාගන්න අවුරුදු කීපයකම කෙටි ප්‍රශ්න පත්‍රයේ විද්‍යුත් චුම්බක තරංගවල ලක්ෂණ ඇහුවා ඔයාගෙන්. එහෙනම් මතක තියාගන්න සම්ප්‍රේෂණයට මාධ්‍යයක් අවශ්‍ය නැහැ. එහෙනම් මීඩියම් එකක් මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. තීව්‍රයක් තරංග වෙනවා. ඒ කියන්නේ ශීර්ෂ සහ නිම්න හදෙනවා. විද්‍යුත් හා චුම්බක ගුණ තමයි මෙයාට තියෙන්නේ. ඊළඟට මේ ආලෝකයේ පරාවර්තන නියම සහ වර්තන නියම පිළිපදිමින් තමයි මෙයා ගමන් කරන්නේ. අපි කතා කරනවානේ ආලෝකයේදී පරාවර්තන නියම, වර්තන නියම. මෙන්න මේ නියම වලට අනුකූලව තමයි විද්‍යුත් චුම්බක තරංග හැසිරෙන්නේ. ඊළඟට මේගොල්ලන්ට ආරෝපණයක් නැහැ. ඊළඟ කාරණේ තමයි බාහිර විද්‍යුත් හා චුම්බක ශේෂ්ත්‍ර මගින් මේ තරංග වලට බලපෑමක් ඇති කරන්න බෑ අපිට. හොඳයි. ඊළඟට විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන අපි සාකච්ඡා කරන්න යනවා. මේකත් හරියට නිකන් අර දේදුන්නක වර්ණ ටිකක් පිළිවෙලට මතක තියාගන්නවා වගේ මතක තියාගන්න ඕන දෙයක්. මොකද්ද විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන්නේ පුතේ? මේ විද්‍යුත් චුම්බක තරංග ටික අපි පෙළගස්සනවා ඒ වායේ සංඛ්‍යාතය වැඩි එකේ ඉඳලා අඩු එකට. එහෙම පෙළගැස්සුවාම අපිට එන වර්ණාවලිය තමයි විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියලා කියන්නේ. ඉතින් ඒකට පොඩි පදයක් තියෙනවා. අපි මේ පදය භාවිතෙන් ඉගෙන ගමු විද්‍යුත් චුම්බක වර්ණාවලිය. මේ තියෙන්නේ ගැමා කිරණ නේ? ගැමා කිරණ, එක්ස් කිරණ, පාරජම්බූල කිරණ, දුෂ්ශාලෝකය, අදෝරක්ත කිරණ, ශුද්‍ර තරංග, ගුවන් විදුලි තරංග. ඉතින් මේක ඔයා මතක තියාගන්න මෙහෙම ගැමා කිරණ එක්ස් පාර දිගේ අඩු කාලයකින් ගියා. මේ විදිහට අපිට පුළුවන් මේක මතක තියාගන්න. ඊළඟ අපි ධ්වනි තරංග ගැන පොඩ්ඩක් සාකච්ඡා කරමු. ධ්වනි තරංගයක් කියලා කියන්නේ පුතේ යාන්ත්‍රික තරංගයක්. ධ්වනිය ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අවශ්‍යයි. ඒ වගේම ධ්වනි තරංග අන්වායාම තරංග වෙනවා. මොකද අන්වායාම තරංගයක් කියලා කියන්නේ සම්පීඩන සහ විරලන හදනවා කියන එක. එහෙනම් මේ තරංගයේ සම්පීඩන සහ විරලන හදනවා. ඒ වගේම මෙයා ගමන් කරන්න මාධ්‍යයක්ත් අවශ්‍යයි. ඊළඟ අපි කතා කරමු ධ්වනියේ ලාක්ෂණික සම්බන්ධව. ධ්වනියේ ලාක්ෂණික කියලා කියන්නේ මේ ශබ්ද එකිනෙකින් වෙනස්ව හඳුනා ගැනීමට ඉවහල් වෙන ලක්ෂණ ටිකට නේ. දැන් අපි උදාහරණයක් ගන්නවා. දැන් ඔයාගේ පවුලේ අයගේ කටහඬවල්
ඔයාට එකිනෙකින් වෙන් කරලා හඳුරගන්න පුළුවන්නේ. අන්නේ එහෙම හඳුරගන්න පුළුවන් වෙන්නේ ඔයාට මේ දොනියේ ලාක්ෂණික නිසා. දොනියේ ලාක්ෂණික තුනක් තියෙනවා. එකක් තමයි තාරතාවය. මේ තාරතාවය කියන දොනියේ ලාක්ෂණිකේ රඳාපවතින්නේ සංඛ්‍යාතය කියන සාධකයේ මත. ඊළඟ එක තමයි පුතේ හඬේ සැර. එහෙම නැත්නම් විපුලතාවය. මේක රඳාපවතින්නේ කම්පන විස්තරයේ මත. තරංගයේ කම්පන විස්තරයේ මත තමයි හඬේ සැර රඳාපවතින්නේ. ඊළඟ ලාක්ෂණිකේ තමයි ධ්වනි ගුණය. ධ්වනි ගුණය රඳාපවතින්නේ තරංගයේ හැඩය මත. පරිසරයේ ඇතිවන හැම ශබ්දයක්ම අපිට ඇහෙන්නේ නැහැ. අපිට ඇහෙන සංඛ්‍යාත පරාසයක් තියෙනවා. මෙන්න මේ සංඛ්‍යාත පරාසය අපි හඳුන්වනවා ශ්‍රව්‍යතා සීමාව කියලා. ඔයා මතක තියාගන්න මිනිසාගේ ශ්‍රව්‍යතා සීමාව හර්ට්ස් 20ත් 20000ත් අතර. හර්ට්ස් 20ට අඩු ශබ්ද අපි හඳුන්වනවා අදෝධ්වනි වශයෙන්. හර්ට්ස් 20000ට වැඩි ශබ්ද අපි හඳුන්වනවා අතිධ්වනි වශයෙන්. අපිට පුළුවන් ධ්වනි ප්‍රභව වර්ගීකරණය කරන්න තත් බහණ්ඩ, සමගාත බහණ්ඩ, සුෂිර බහණ්ඩ වශයෙන්. ඔයා දැනගන්න ඕන තත් බහණ්ඩ වල සංඛ්‍යාතේ. එහෙම නැත්නම් මේ තාරතාවේ රඳා පවතින සාධක. මොනවාද? තත් කොටසේ දිග, තතේ ආතතිහෙවත් තත ඇදී ඇති ප්‍රමාණය. ඊළඟට තතේ ස්කන්ධය බලපානවා තත් බහණ්ඩ වල සංඛ්‍යාතයට. ඊළඟට සමගාත බහණ්ඩ වලට බලපාන සාධක දෙකක් තියෙනවා. එකක් තමයි පටලේ වර්ගඵලය, අනිත් එක තමයි පටලේ ආතතිය. සුෂිර බහණ්ඩ වල සංඛ්‍යාතයට බලපාන සාධකය තමයි වායු කන්දේ දිග ප්‍රමාණය. පස්වෙනි පාඩම ප්‍රකාශ විද්‍යාව. මේකත් භෞතික විද්‍යා ඒකකයක්. පළවෙනි වාරයේට තියෙන අන්තිම පාඩම මේ පාඩම වෙනවා. ආලෝක පරාවර්තන නියම දෙකක් තියෙනවා පුතේ. එකක් තමයි පතන කිරණයක් පරාවර්තන කිරණයක් පතන ලක්ෂයේදී යදී අභිලම්භයක් එකම තලයක පිහිටනවා. මේ තුන් දෙනාම එකම තලයක ඉන්නවා. ඒ තමයි පළවෙනි පරාවර්තන නියමය. දෙවෙනි නියමය තමයි පතන කෝණයේ යගය පරාවර්තන කෝණයේ යගයට සමාන වෙනවා. ඊළඟට ඔයා දැනගන්න ඕන තල දර්පණයකින් සෑදෙන ප්‍රතිබිම්බයක ලක්ෂණ ටික කොයි වගේද කියලා. එහෙනම් අපි බලමු අතාත්වික ප්‍රතිබිම්බයක් හම්බ වෙන්නේ අපිට. අතාත්විකයි කියන්නේ පුතේ තිරයකට ගන්න බෑ මේ ප්‍රතිබිම්බය. උඩුකුරු ප්‍රතිබිම්බයක් අපිට හම්බ වෙනවා. ඊළඟට වස්තුවේ සිට දර්පණයට තියෙන දුරයි දර්පණයේ සිට ප්‍රතිබිම්බයට තියෙන දුරයි සමාන වෙනවා. ඒ කියන්නේ වස්තු දුරයි ප්‍රතිබිම්බ දුරයි සමාන වෙනවා. ප්‍රතිබිම්බයේ ප්‍රමාණය වස්තුවේ ප්‍රමාණයට සමාන වෙනවා. ප්‍රතිබිම්බයේ පාර්ශ්වික අපවර්තනයේ වී පෙන්නුම් කරනවා. ඒ කියන්නේ මොකද්ද? හරස් අතට පැතිමාරු වෙලා පේනවා. එහෙම නැත්නම් වම දකුණ මාරු වෙලා පේනවා තල දර්පණයක ප්‍රතිබිම්බය. පුතේ මේ දර්පණවල වක්‍ර දර්පණාකාර දෙකක් තියෙනවා. එකක් තමයි උත්තර දර්පණ, අනිත් එක තමයි අවතල දර්පණ. අවතල දර්පණයක් ඉදිරියේ වස්තුව පිහිටන ස්ථානය අනුව ප්‍රතිබිම්බය සෑදෙන ස්ථානය, ඒ වගේම ප්‍රතිබිම්බයේ ස්වභාවය, ප්‍රතිබිම්බයේ ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ කියන්නේ අවතල දර්පණයක් ඉස්සරහා වස්තුවක් තියෙන තැන අනුව ප්‍රතිබිම්බයේ ස්වභාවය වෙනස් වෙනවා. අවතල දර්පණ අපි කොයි වගේ දේවල් වලට පාවිච්චි කරන්නේ? සාමාන්‍යයෙන් මෙහෙම මතක තියාගන්නකෝ, අවතල දර්පණ වලින් සාමාන්‍ය සිද්ධිය තමයි වස්තුවක ප්‍රතිබිම්බය විශාල කරලා අපිට පේන්නුම් කරනවා. ප්‍රතිබිම්බය විශාලව පේනවා. ඉතින් එහෙනම් මොකක් හරි දෙයක් ලොකු කරලා බලන්න ඕන නම් අපි මේක පාවිච්චි කරනවා කියන එක සරලව මතක තියාගන්න. මොනවටද අපි පාවිච්චි කරන්නේ? අවතල දර්පණ වල භාවිත වෙනවා පරාවර්තක දුරේක්ෂවල. දුරේක්ෂවලදී අපි මේක පාවිච්චි කරනවා. ඊළඟට රැවුල බෑමේදී දන්ත වෛද්‍ය කටයුතු වලදී මේක අපි භාවිතා කරනවා. ඊළඟ උත්තර දර්පණයක් අපි ගත්තොත් එහෙම උත්තර දර්පණයක් ඉදිරියේ වස්තුව කොතනින් තිබ්බත් ප්‍රතිබිම්බයේ ස්වභාවය ඒකාකාර වෙනවා. ඉතින් මේ ලක්ෂණ ටික තමයි උත්තර දර්පණයට තියෙන්නේ. මොනවාද? වස්තුවට වඩා කුඩයි. වස්තුවට වැඩිය ප්‍රතිබිම්බය කුඩා වෙනවා. උඩුකුරුයි, අතාත්විකයි. අන්න විශේෂ කාරණයක් එනවා පාර්ශ්වික අපවර්තනයක් පෙන්නුම් කරනවා. මොකද්ද පාර්ශ්වික අපවර්තනය කියලා කියන්නේ? හරස් අතට පැතිමාරු වෙලා පේනවා. දැන් මේක පෙන්න්නේ තල දර්පණනේ. අන්න උත්තර දර්පණත් පාර්ශ්වික අපවර්තනය පෙන්නුම් කරනවා කියන එක ඔයා මතකේ තියාගන්න ඕන. උත්තර දර්පණ භාවිතා කරන්නේ පුතේ මේ විශාල ප්‍රදේශයක් අපිට පොඩි
දර්පණයකින් බලා ගන්න ඕන වුණාම දැන් උදාහරණයක් විදිහට වාහනවල මේ සයිඩ් මිරර්ස් එහෙම නැත්නම් මේ පැති කණ්ණාඩි වලදී අපි යොදාගන්නේ උත්තර දර්පණ. ඊළඟ විශාල වෙළඳ සැල්වල අපි පාවිච්චි කරන්නේ උත්තර දර්පණ. වංගු සහිත මාර්ගවල අපි භාවිතා කරන්නේ උත්තර දර්පණ. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා මේ පරාවර්තනයේ වගේම වර්තනය කියන මාතෘකාව සම්බන්ධව. වර්තනය කියන්නේ පුතේ එකිනෙකට වෙනස් පාරදෘශ්‍ය මාධ්‍ය දෙකක් හරහා ආලෝකයේ ගමන් ගන්නා විට මාධ්‍ය වෙන්වන පුෂ්ඨයේදී ආලෝක කිරණවල නැමී ගමන් කිරීම අපි හඳුන්වනවා ආලෝක වර්තනය වශයෙන්. එහෙනම් වර්තනයේ සිද්ධ වීමට නම් පාරදෘශ්‍ය මාධ්‍ය දෙකක් තිබීම අනිවාර්යයි. ආලෝක කිරණය මේ පාරදෘශ්‍ය මාධ්‍යයන් දෙක හරහාම ගමන් කළ යුතු වෙනවා. ඊළඟ වර්තන නියම දෙකක් තියෙනවා. පරාවර්තන නියම දෙකක් තිබ්බා වගේ වර්තන නියම දෙකක් තියෙනවා. මොනවාද මේ වර්තන නියම දෙක? එකක් තමයි පතන කිරණයක් වර්තන කිරණයක් පතන ලක්ෂයේදී ඇති අභිලම්භයත් එකම තලයක පිහිටනවා. මේක හරියට පරාවර්තන නියම වල පළවෙනි නියමයේ වගේ. මොකද්ද දෙවෙනි නියමේ? පතන කෝණයේ සයිනයේ යගයත් වර්තන කෝණයේ සයිනයේ යගයත් අතර අනුපාතය නියතයක් වෙනවා. මොකද්ද ආලෝක වර්තනයේ දෙවෙනි නියමේ? දෙවෙනි නියමේ තමයි පුතේ පතන කෝණයේ සයිනයේ යගයත් වර්තන කෝණයේ සයිනයේ යගයත් අතර අනුපාතය නියතයක් වෙනවා. මේ නියමය අපි ස්නේල් නියමයේ වශයෙන් උත් හඳුන්වනවා. ඊළඟට අපිට කතා කරන්න තියෙනවා අවදි කෝණය සම්බන්ධව. අවදි කෝණය ගැන කතා කරන්න ඉස්සෙල්ලා මොකක්ද මේ ගහනතර මාධ්‍යයක් සහ විරලතර මාධ්‍යයක් කියන්නේ කියන එක ඔයා දැනගන්න ඕන. ගහනතර මාධ්‍යයක් කියන්නේ පුතේ ආලෝකය අඩු වේගයකින් ගමන් කරන මාධ්‍යයකට. විරලතර මාධ්‍යයක් කියලා කියන්නේ ආලෝකයේ වැඩි වේගයකින් ගමන් කරන මාධ්‍යයකට. ඒතර අවදි කෝණයක් නිර්මාණය වෙන්න නම් ගහනතර මාධ්‍යයක ඉඳලා විරලතර මාධ්‍යයකට ආලෝක කිරණ ගමන් කරන්න ඕන. එහෙනම් ගහනතර මාධ්‍යයක ඉඳලා විරලතර මාධ්‍යයකට ආලෝකයේ ගමන් කරනකොට වර්තන කෝණයේ අගය අංශක 90ක් වෙනකොට පතන කෝණයට දාන නම තමයි පුතේ අවදි කෝණය කියලා අපි කියන්නේ. විශේෂයෙන් මතක තියාගන්න අවදි කෝණයක් නිර්මාණය කරන්න නම් ගහනතර මාධ්‍යයක සිට විරලතර මාධ්‍යයකට ගමන් කරන්න ඕන. ඊළඟට පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය. වර්තන කෝණයේ අංශක 90 වෙනකොටනේ පතන කෝණයටනේ අපි කියන්නේ අවදි කෝණය කියලා. අන්න ඔය අවදි කෝණය ඉක්ම වූ විට වර්තනයක් සිද්ධ වෙන්නේ නැහැ. එහිදී පාරදුෂ්‍යයන් මාධ්‍යයන් දෙකක් තියෙනවා. ඉහළ තියෙන්නේ වාතය, පහළ තියෙන්නේ ජලය. හැබැයි වර්තනයක් සිද්ධ වෙන්නේ නැහැ. සිද්ධ වෙන්නේ පරාවර්තනයක්. ඇයි මෙහිම පරාවර්තනයක් සිද්ධ වෙන්නේ? අවදි කෝණය ඉක්ම වූ නිසා. එහෙනම් අවදි කෝණය ඉක්ම වවම වර්තනය වෙන්නේ නැතුන් ගහනතර මාධ්‍ය තුලටම ආලෝක කිරණේ පරාවර්තනය වෙනවා. මේක අපි හඳුන්වනවා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. ඊළඟට පුතේ අපි මේ කාච සම්බන්ධව සාකච්ඡා කරනවා. කාච වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි උත්තල කාච, අනිත් එක තමයි අවතල කාච. ඒතර උත්තල කාචයක් ඉදිරියේ වස්තුව තියෙන තැන අනුව, වස්තුව පිහිටන තැන අනුව ප්‍රතිබිම්බයේ ස්වභාවය වෙනස් වෙනවා. ඒක විශේෂයෙන් ඔයා මතක තියාගන්න ඕන. අවතල කාචයක් මගින් ප්‍රතිබිම්බයේ ස්වභාවය එහෙම තනින් තනට වෙනස් කරන්නේ නැහැ. ඒ කියන්නේ වස්තුව කොතනට ගෙනිච්චත් ප්‍රතිබිම්බයේ ස්වභාවය ඒකාකාර වෙනවා. එහෙනම් අවතල කාචයක් මගින් සෑදෙන ප්‍රතිබිම්බයක ලක්ෂණ ඔයා මතක තියාගන්න ඕන. ප්‍රතිබිම්බය අතාත්විකයි. ඒ කියන්නේ තිරයකට ගන්න බෑ. වස්තුවට වැඩිය කුඩා වෙනවා ප්‍රතිබිම්බය. ඒ වගේම උඩුකුරු වෙනවා. එහෙනම් පළවෙනි වාරයට අදාළ වෙන සියලු වැදගත් කරුණු අපි සාකච්ඡා කරලා ඉවරයි දැනට. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අපිව ලයික් කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ channel එක subscribe කරන්න, ඒ වගේම subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් ඒක ඉස්සෙල්ලාම නරඹන්න.